ඔයාලා මොකද හිතන්නේ? බා චිත්ත ගැනද? චින්තා ගැන. චිත්ත ගැන ඉතින් කතා කරන්නේ නේද? අපි දෙන්නට තමයි තිබ්බේ ලොකුම අභියෝගය. මොකද ඇත්තටම ගැහණු දෙන්නෙක් විතර අපි රඟපාන්න ඕනේ නේ. ෆෝන් එක මෙහෙම තියාගෙන මම ඉතින් කීරේ නෑ මෙහෙම එලෝ. ඔව් කියන්න ඔව්. මට ඔබට කවුද ඉන්නේ අක්කේ? කවුද? පබෝද සංදීපනේ. හරි. බඩ විනාඩි මම කෝල් එකක් දෙන්නම් විනාඩියක් දෙන්න කියලා. බ්‍රේක් ගන්නද? බ්‍රේක් එක අයිනකට කරලා නතර කරලා තමයි ඊට පස්සේ ආයි කෝල් එක ගත්තේ. අපි තුන්දෙනා විතර නෙවෙයි මම දැන් තව ශම්මයිය ඉන්නවා. ප්‍රියාරණසිංහ. කවුද ප්‍රියාරණසිංහ? මදුෂාන් අත්ලාවත් කොහොම දාමතක කරන්නේ? මම දැකපු එකක් තමයි චින්තා තමන්ගේ නිර්මාණ වලට ඉතාමත් අවංකයි. හරිම ආදරේ. ඔව් ෆෝන් දෙකකින් තමයි ඇත්තටම මේ ෂූට් කරලා තියෙන්නේ. මේක ගැන පොඩ්ඩක් කියන්න ඇත්තට මේක. ඒක චිත්‍රපටයේ පල්ලේ උඩට පස්සේ කවුරුත් කතා කරන්නේ මට අප්සෙට් එක. ලෝකෙත් කවුරුත් දන්නේ නැහැ කවුරුත්. ඒකයි. මේ ජවනිකා වැඩේ මේක තිබ්බ සීන් එක තිබ්බේ අර ගෑනු දෙන්නෙක් එක්ක තව අපේ රංගන ශිල්පීන් දෙන්නෙක් එක්ක කෑ ගහගෙන ඉන්න සීන් නම් මුළු ෆ්ලැට් එකේම සෙනඟ පිරුණා. මතකද එදා එළියට ඇවිල්ලා අපි හිතුවා බණේ කියලා බණින්න නෙමෙයි ඇවිල්ලා තියෙන්නේ පුළුවන් නම් ආයෙ රණ්ඩු වෙන්න කියලා. අනේ ආයි ඒක කරන්න කෝනේ අපි දැක්කේ නෑ. අනේ මේ ජනාව පාරේ තියන්නේ ඒක තියන්නේ. වැඩේ කියන්නේ පපෝදක් කතා කරන්නේ මේ මරෙන් කොහෙද උඹ යන්නේ? මේකේ දාපන් වාහනේ මේ සම්බන්ධතා ගොඩක් තියෙනවා මේ චරිතයට. මේක ඇවිල්ලා මෙයා ෆැමිලි එකක් තිබිච්ච ගෑණියෙක්. සාමාන්‍ය කාන්තාවක්නේ. ත්‍රිවිල් එලවන මිනිස්සයා ත්‍රිවිල් එක තමයි මේ මිනිස්සගේ වෘත්තිය. එතකොට ඒකට එන්ජින් ඔයිල් ටික වෙලාවට දාන එක ඒ ටික අනිවාර්යෙන් කරන්න ඕනේ. ඒක සාමාන්‍ය අර බලන්නකො ත්‍රිවිල් එලවන කෙනෙක් හම්බ කරනවා. එහෙම කියනවද? මෙන්න මේ ලිංගිකත්වය කියන එක සම්බන්ධව මීට වැඩිය විවෘත අදහසක් ළමයින්ට දෙන්න පුළුවන් නම් මම හිතන්නේ නැහැ කවදාවත් මේවා නිකන් මැජික් එකක් වෙලා මේක නිකන් මාර දෙයක් වෙනවා කියලා මම හිතන්නේ. අපේ කස්ටියුම් පැත්තේ සාරි එකක් තිබුණේ නැහැ. ඉතින් මම ස්තුතිවන්ත වෙන්න ඕනේ සාරිය දුන්නේ මගේ නැන්දම්මා. මාතෘකාවත් එක්ක එක දේවල් ඔළුවේ හදාගෙන එන්න එපා. මේ සිනමා හලට අභිසාරිගේ නමෙන් ඔව් සිනමා හලට එන්න නැතුව ඉන්න තීරණය කරන්නත් එපා. මේ එක දේවල් ඔළුවේ හදාගෙන මම හිතන්නේ අපේ ටීම් එකම විශ්වාස කරනවා මේ චිත්‍රපටිය ඕගොල්ලෝ බලලා ඉවර වෙලා මේ කිසිම ඔළුවේ බරක් නැතුව හරිම සතුටින් එළියට යන්න පුළුවන් නිර්මාණයක් කියන එක මට කියන්න පුළුවන් බය නැතුව. අපි අභිසාරි චිත්‍රපටිය ගැන කතා කරන්නයි ලෑස්ති වෙන්නේ. අභිසාරි චිත්‍රපටියේ මගේ චරිතය ඉන්දු. චින්ද්‍ර දර්දාස් අධ්‍යක්ෂණය කරන අභිසාරි චිත්‍රපටිය ගැන අපි කතා කරන්න ඇවිල්ලා මේ චිත්‍රපටියේ මගේ චරිතය ලේඩි ගාගා කියන චරිතය. චින්තන ධර්මදාස අධ්‍යක්ෂණය කරන අභිසාරි චිත්‍රපටිය ජූලි 24 වෙනිදා ඉඳලා සිනමා ශාලාවල තිරගත වීම ආරම්භ කරනවා. මේ චිත්‍රපටියේ මගේ චරිතය සුරත්. අභිසාරි චිත්‍රපටිය ඇත්තටම මට මුලින්ම චින්තා කතා කරනකොට මං චින්තත් එක්කලා මීයා ටෙලිනාට්‍ය කරලා තිබ්බා. ඉතින් ඒකෙත් ඇත්තටම මේ සෙක්ස් වර්කර් කෙනෙක්ට තමයි මම රංගනයෙන් දායක වුණේ. හැබැයි අපි අභිසාරි එකේ කතා කරන සෙක්ස් වර්කර්ට වඩා ටිකක් වෙනස් සෙක්ස් වර්කර් කෙනෙක් තමයි මීයා එකේ හිටියේ. ඉතින් මම හිතන්නේ මීයා එකේ ඒ කැරක්ටර් එකේ දිගුවක් විදිහට තමයි මේ චින්තට ඔය අදහස මතුවෙන්නේ. ඒ වගේම මේක ප්‍රොඩියුස් කරන්නේ ස්ටෑන්ඩ් අප් මූවමන්ට්ස් ලංකා කියන ආයතනයෙන්. ඒගොල්ලෝ සෙක්ස් වර්කර්ස්ලා වෙනුවෙන් පෙනී හිටින, ඒගොල්ලොන්ගේ රයිට්ස් වෙනුවෙන් පෙනී හිටින ආයතනයක්. ඉතින් ඉස්සලා මේකේ ස්ක්‍රිප්ට් එකට මට කතා කරනකොට මම ඒගොල්ලන්ගේ කාලවකවානු වල මම ලංකාවේ නැහැ. ඉතින් මං චින්තන කොහොම නෑ චින්තා මේ කාලවකවාන ඇත්තට මේ ස්ක්‍රිප්ට් එක කියවුවම මට ගොඩාක් ආස හිතුණා මේ කැරක්ටර් එකට. මොකද ඒ ස්ක්‍රිප්ට් එකේ කතාව හරිම ලස්සන මේ රොමැන්ටික් කතාවක්. ඒ හින්දා මේ කරන්න ලොකු ලෝභකමකුත් ඇති වුණා. ලංකාවෙත් නැහැ කියන එක ප්‍රශ්නකුත් තිබුණා.
ඊට පස්සේ චින්තව කවද්ද ඔයා එන්නේ කියලා ලංකාවට. ඉතින් මම කොහොම සතියක් දෙකක් විතර එහෙ ඉඳලා තමයි එන්නේ කිව්වම හරි අපි සති දෙකක් ඒක පස්සට දාගමු මේ ඔයා එනකන් අපි ඉන්නම් කියලා. ඉතින් ඇත්තටම මම හිතන්නේ ලංකාව වගේ රටක එහෙම ආටිස්ට් කෙනෙක් වෙනුවෙන් එහෙම ඉන්නවා කියන්නෙත් ලොකු දෙයක්. ඉතින් මං ඉතාමත් ආදරෙන් මට කතා කරපු දවසේ ඉඳලා මේ කැරක්ටර් එකට මං හරිම ආසාවෙන් මේ වැඩේ ඇතුලේ ඒ හිටපු රංගන ශිල්පීන් ඒ කාස්ට් කරලා තිබිච්ච විදියත් හරිම ලස්සනයි. ඉතින් ඒකත් එක්ක මේ වැඩේට ඉතින් ඉතාමත් ආදරෙන් උනන්දුවෙන් සම්බන්ධ වුණා. චින්තනයි මට කතා කරද්දි මම ඇත්තටම නම් දෙක පටලවා ගත්තා මුලින්ම. දරුදාස කියන කෙනෙක් කාට පටලව ගත්තේ කවුරු අනිත් අර සෝම කීර්ති අපේ ලෝකෙකදී අයියා ධර්මදාසයි ප්‍රදීප් ධර්මදාස. ප්‍රදීප් ධර්මදාස කිව්වම මම කිව්වා හා කියලා ඊට පස්සේ චින්ත ධර්මදාස කිව්වම මම මොකද කරන්නේ දැන් වගේ එකක් ආව මුලින්ම ඊට පස්සේ මම චින්ත ගැන ඇත්තටම මේ චින්තය ගැන මම දන්නේ නැහැ මුලින්ම කියන්නේ ආ කියලා දින වැඩ බැලලා තිබ්බට මේ ඇවිල් සුළුවියෙන් බැලලා තිබ්බට මේ ආ කොහොම කෙනෙක්ද එහෙම දන්නේ නැහැ. ඊට පස්සේ මම හොයලා බැලුවම දසුන් අයියා සහ මේ ප්‍රදීප් අයියා එතකොට ගිහිලා කට්ටිය මට කිව්වා ගිහිල්ලා මේ වැඩිත් එක වැඩ කරන්න කිව්වා මේ ස්ක්‍රිප්ට් එක වෙලා තිබ්බා. හැබැයි අර මෙවැනි චරිතයක් හම්බෙච්ච ගමන් හරිම මේ දැන් මේක කොහොමද කරන්නේ කියන එක තමයි ඔළුවට ආවේ. මොකද හරි පරිස්සමෙන් යුතුව මේ අතපත ගන්න ඕන චරිතයක්. මේ චරිතය කියන්නේ නිකන් හරි මේක කියන්නේ මේ මොන පැත්තට වැටීද කියන ප්‍රශ්නේ ආවේ. ඊට පස්සේ මුලින්ම මම කරේ චින්තයව හම්බෙන්න ගිහිල්ලා එයාත් එක්ක කතා කරා. මේ කැරක්ටරේට එයාගේ තියෙන අදහස මොන වගේ දෙයක්ද කියලා. මේ ලේඩි ගාගා කියන කැරක්ටරේ අපි සාමාන්‍යයෙන් සමාජයේ මම හිටපු පරිසරය ඇතුලේ මට ගොඩක් මුණ ගැහිලා තියෙනවා. මම දෙහිවල කියන මේ පරිසරය ඇතුලේ තමයි මම ගොඩක් ජීවත් වුනේ ෆ්ලැට්ස් ආශ්‍රිත තැනක. ඉතින් එතකොට මට මෙවැනි කැරක්ටර්ස් හම්බෙලා තියෙනවා. නමුත් මම ඇසුරු කරලා තියෙනවා. හැබැයි මතු පිටින්ට වඩා මේ කැරක්ටරේ තියෙන ඇතුළාන්තය කියන්නේ කැරක්ටරේ තියෙන හිස්ටරි එක මොකද්ද, කැරක්ටරේ කොයි විදිහේ කැරක්ටරයක්ද, ඇයි යාට එහෙම සිද්ධ වෙන්න හේතුව කියන එක මම චින්තයත් එක්ක කතා කරා. ඉතින් ඊට පස්සේ මම කෙලින්ම කතා කරන්න ගත්තේ මේකප් ආටිස්ට් එක. එයා තමයි රජිත දික්හින්න. රජ්ජාගේ අදහස තිබ්බෙම අපි මම කිව්ව රැවුල කපන්න කියලා. නමුත් එයා කිව්වේ අපි රැවුලත් එක්කම යන් කියලා. ඊට පස්සේ යාළමට ලංකාවෙන් වගේම ලෝකේ මෙවැනි චරිත කොහොමද ජීවත් වෙන්නේ කියන එක පෙන්න. මොකද ඒගොල්ලන්ට සමහරක් ඒ කියන්නේ විවිධ වූ කට්ටිය ඉන්නවා මේ කැරක්ටර්ස් වල. සමහරක් කට්ටිය කැමති ලේඩි කෙනෙක් විදිහට ඉන්නේ, සමහරක් කට්ටිය කැමති තමන්ගේ පෞරුෂත්වය තමන්ගේ ඒ කියන්නේ පිරිමියා කියන ඒ කියන්නේ රූපය වෙනස් කරගන්න නැතුව ඒ විදිහටම ඉන්න. ඊට පස්සේ තමයි රජිතත් එක්ක කතා කරලා මේ කැරක්ටරේ අපි රැවුලත් එක්ක යන් කොණ්ඩේ මේ විදිහට හදමු කියන එක කතා වුණේ. ඊට පස්සේ තමයි ඇත්තටම කැරක්ටරේට එන්න උනේ. ඇත්තටම මේ කියන්නේ ස්ක්‍රිප්ට් එකේ මේ නළු වර්ණය ගැන කතා කරොත් චින්තයට හොඳ ඔළුවක් තියෙනවා මේ කැරක්ටරේට අවශ්‍ය කරන්නේ කාවද කියන එක ගන්න. එතකොට ඒ නළුවත් එක්ක එයා හැසිරෙන්න දෙන විදිය, අපිට ඒ කාලේ ඉන්න දෙන විදිය අනිත් කැරක්ටරේට ගොඩක් වටිනවා. කියන්නේ අනිත් අපිට මේ මට අකලංක කොහොමත් මේ හුරු පුරුදු මගේ යාළුවනේ පපුදක්කා මට ඒ වැඩෙන් තමයි හම්බෙන්නේ. අපි දෙන්නට තමයි තිබ්බේ ලොකුම අභියෝගය. මොකද ඇත්තටම ගැහැණු දෙන්නෙක් විතර අපි රඟපාන්න ඕනේ නේද? ඉතින් ප්‍රශ්නයක් තිබ්බ දැන් වැඩේ කියන්නේ පබෝදා සංදීපන ඉන්නකො හොඳයි ප්‍රශ්නේ මොකද? ඒත් එක්ක කොහොමද ගනුදෙනු කරන්නේ? මම හම්බෙලත් නැහැ කිව්වොත් හැබැයි අපි දන්නේම නැතුව මේ කැරක්ටර්ස් දෙක ඇතුලේ දේවල් කතා කරගෙන යනකොට අපි ගොඩක් මිත්‍ර වුණා. ඒ මිත්‍රශීලීත්වය මත තමයි මේ කැරක්ටර්ස් ටික ගොඩ නැගුණේ. මොකද මේ එවැනි කැරක්ටරයක් හම්බුනාට පස්සේ අපිට කතා කරන්න සිද්ධ වෙන ගොඩක් දේවල්. ඔහොම තමයි ලේඩි ගාගා කියන කැරක්ටරේ හැදුනේ. මට නම් මේ චිත්‍රපටිය මේ කියන්නේ මට දැන් ඕගොල්ලෝ කිව්වා වගේ මට මේකට කතා කරනකොට දැන් ගිය අවුරුද්දට කලින් අවුරුද්දනේ අවුරුදු 24 අන්තිම ඒ කියන්නේ දෙසැම්බර් ඔක මේ ලොකු ලංකාවේ ලොකු පොලිටිකල් මූව්මන්ට් එකකුත් වෙලා ඒ වගේ කාලවකවානුවක තමයි කතා කරන්නේ. එතකොට මම පොඩ්ඩක් බැලුවේ
චින්තන ධර්මදාසගේ චිත්‍රපටියකුත් එන්න යනවා. එයා කලින් කළා දෙන චිත්‍රපටිත් මම බලලා තියෙනවා. කොහොමද එයා මේ සැරේ මොකක්ද එයාගේ අප්‍රෝච් එක කියලා තමයි මට නිකන් ලොකුම කුතුහලය තිබ්බේ. මොකද්ද කතාව මොන වගේ එකක්ද ගන්න මොකද ඇවිලෙන සුළුයි බැලුවාම මේක පොඩ්ඩක් සයිකොලොජිකල් ත්‍රිලර් වගේ තමයි යන්නේ. ඒතකොට මම පුද්ගලිකව සයිකොලොජිකල් ත්‍රිලර් කියන ෂානර් එකට. එතකොට මේක චින්තන ධර්මදාස කතා කරන පළවෙනියට තිබුණේ මොකක්ද එයාගේ අප්‍රෝච් එක කියලා. ඊට පස්සේ තමයි මේ කවුද කාත් එක්කද වැඩේ කරන්නේ කියලා මම මේ වාහනේ එලවන ගමන් හිටියේ මම හොඳට මතකයි මම. ෆෝන් එක මෙහෙම තියාගෙන මම ඉතින් ගියර යනවා එලව. ඔව් කියන්න ඔව් මට ඔව් බඩ කවුද ඉන්නේ අක්කේ? කවුද? පබෝද සංදීපනේ. හරි බඩ විනාඩි මම කෝල් එකක් දෙන්නම් විනාඩියක් දෙන්න කියලා මේ බ්‍රේක් ගන්නද බ්‍රේක් ගමනේ අයිනකට කළා නතර කළා තමයි ඊට පස්සේ ආයි කෝල් එක ගත්තේ මේ කියන්න මොකක්ද මේ විස්තරය කියලා. ඊට පස්සේ තමයි මේ විස්තරය කියාගෙන ගියේ. මම මුලින්ම ඇත්තටම මං හිතුවේ මේ පවුද සංදීපනී එක්ක මට ගොඩක්ම ඇඩ් කරන්න තියෙන යත් එක කිව්වට පස්සේ මේ මං පොඩ්ඩක් මගේ එකක් තමයි මට මුලින්ම මොන වගේද දන්නේ නැහැ නේ නිකන් එනවත් දන්නේ නැහැ නිකන් එයාගේ මුළු කියන්නේ මට ඇත්තටම තිබ්බ ප්‍රශ්නේ තමයි මං ඒ වෙද්දි සමහරලාට එහෙම නිකන් නම් දරාපු ජනප්‍රිය සහ ඒ කියන්නේ අපි කියනෝනේ අපිට වැඩි ජේෂ්ඨ කට්ටියත් එක්ක එහෙම නිකන් වැඩ කරන්න හම්බ වුණාට පස්සේ සමහර තැන්වලදී නිකන් හරිම අනවශ්‍ය විදියට කෙනෙක්ගේ ඊගෝ එක වෙන්න පුළුවන්. තව වෙලාවට යාගේ ස්ටේටස් සමහර වෙලාවට මේන්ටේන් කරන්න යනකොට නිකන් ඒව සෙට් ඇතුළේ නිකන් හරි මේ පොඩක් ආසත් නැහැ සහ පොඩි ඒක නිකන් අපි නිකන් එයාගේ ප්‍රේක්ෂකයෝ වෙන්න වෙලාව සමහර වෙලාවල් වලට වැඩේ කරන්න කලින් අපි නිකන් එයා දිහා බලන්න ඕන අර ඔය වගේ දේවල් තියෙනවනේ. ඉතින් මම එතකොට මුලින්ම ආවේ දැන් මට මේක කරගන්න බැරි වෙයිද දන්නේ නැහැ කියලා. ලොකුයිනේ කියන්නේ ලොකුයි කියන්නේ මේ කියන්නේ මේකේ වැඩ කරලා තියෙන බ්ලොක්බස්ටර් වෙච්ච චිත්‍රපටියක චිත්‍රපටි ගණනාවක හිඳලා තියෙන එහෙම කෙනෙක් එතකොට අපිත් එක්ක වැඩ ගන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ මුලින්ම නිකන්. දැන් අපි ඩවුන් ටු අර්ත් උනාට වැඩ නැහැනේ. අනිත් පැත්තේ මිනිස්සුත් එහෙම ඉන්න බෑ. මට ආපු ලොකුම ප්‍රශ්නේ ඒක දැන් කොහොම වෙයිද දන්නේ නැහැ. මෙයා දැන් ලොකු සීන් දායිද දන්නේ නැහැ. ඉල්ල එහෙම කන්නේත් නැහැ දන්නේ නැහැ වගේ. ඊට පස්සේ මේ එහෙම ගිහලා දැන් පළවෙනි මීටිම දාගෙන මේ එදාට මම වෙලාවට ගියා. ආවට ගිහිල්ලා මම චින්තා හම්බුණා. හම්බලා ඉතින් ඒ කතා කරගෙන යනකොට දැන් මේ පපෝද තාම නැහැ ඒතකොට. මම හිතුවා එන්න කිව්ව වෙලාවට ආයෙත් එතන දැන් ගන්න දෙයක් නැහැ. බඩ දෙයින් බලාගෙන දැන් කියලා ඉතින් ඇත්තටම ඉතින් පරක් කළා මේ ආවට පස්සේ ආනේ හලෝ කියලා කතා කරලා අග්ගයක් දීලා එන අපලුත් පොඩ්ඩක් නෑ. එහෙම පොඩි දෙයක්මත් තමයි මට තිබුණේ පළවෙනි සීන් එක රංගපාන්න යනකම්. මොකද මේ අපි හරියටම ෂුවර් නැහැනේ මේ මොන වගේ අපි අහලා දිනනවා දැකලා දිනුනාට අර එහෙම එකට පිච් එකට බැස්සර පස්සේ තමයි කට්ටියගේ දාඩිය ගඳ අරම තේරෙන්න පටන් ගන්න. එතකොට ඉතින් ඒගොල්ලොන්ගේ දේවල් කොහොමද වෙන්නේ කියන එක සමහරට ඇතුළේ ඉන්න සතා මොකಾದ කියන එක අපිට හරියටම අඳුර ගන්න පුළුවන් ඉන්නේ මේ වගේ වෙලාවකනේ. එතකොට ඒක ටිකක් මම ඇත්තටම ටිකක් පොඩ්ඩක් බයෙන් හිටියේ මොන වගේ තත්ත්වයන් වලට මුහුණ පාන්න වෙයිද කියලා. හැබැයි එහෙම ඔලොකුනේ නැහැ. වැඩේ කරා මට තිබුණේ එහෙම එකක් එහෙම පොඩි කුතුහලයක් තිබුණේ චින්තන ගැන සහ මේ පබෝද ගැන දෙන්නම ගැන මට පුද්ගලිකව. ඉතින් එහෙම තමයි මට මේකට කතා කරේ සහ මේ අපි තුන්දෙනා විතර නෙවෙයි මම දැන් තව ශම්මయ్య ඉන්නවා. ප්‍රියාරණසිංහ කවුද ප්‍රියාරණසිංහ මදුෂාන් අත්ලාවත් කොහොමද අමතක කරන්නේ. මං හිතන්නේ වේදිකාවේ පූජිතා ගුණවර්ධන ඔව් නිපුණි. ඒ වගේ මම හිතන්නේ ගොඩක්ම මේ වේදිකා නාට්‍ය වල ඉන්න ඉතාම දක්ෂ මේ පිරිසක් තමයි පොඩි පොඩි කැරක්ටර්ස් වලටත් මේකට සම්බන්ධ කරගත්තේ. මේකේ අර ලස්සනම අතන්දේ තමයි මේ ෆිල්ම් එක බලලා නැහැ තාම කට්ටිය බලනකොට තමයි ඒක තියෙන්නේ. අර කෙනෙක් චූටි කැරක්ටර්ස් වලට පවා ආවේ ස්ටේජ් එකේ එහෙම වැඩ කරපු පොඩි එක්ස්පීරියන්ස් එකක් තියෙන කට්ටිය. අර උදාහරණයක් විදිහට අපිට මතකයි අර පොඩි මල්ලි කැරක්ටරයක් කරා යාට තිබ්බ ස්ක්‍රීන් එක චූටි ස්ක්‍රීන් ටයිම් එකක් තිබුණා. නමුත් එයා ඒක ලෝචන ඉතාම දක්ෂ විදිහට එයා ඒක මේ කොට දාගත්ත පබෝදක්කත් එක්ක ඒ ටික ඉතාම ලස්සනට මේ ප්ලේ කරලා තිබ්බා. මේ අද ශාමය ගැන කතා කරනවා නම් ඉතින් ඇත්තටම ශාමයත් එක්ක වැඩ කරන්න තියෙනවා කියන එක තමයි පිස්සර. ඉතින් තිබ්බා මේ කට්ටියත් එක්ක. ඉතින් ඔය විදිහට තමයි ඉතින් ඒ කැරක්ටර්ස් වලට ඇත්තටම චින්තකේ මුදු දැනුමක් තියෙනවා නේද චිත්තයට මේ කවුද මේකට හරියන්නේ
අවංකයි ඒකට. මං හිතන්නේ එයාගේ නිර්මාණ ඇතුලේ හරිම අවංකයි, හරිම ෆ්‍රෙෂ්. මං හිතන්නේ එයා මේක ඇතුලේ කාලයක් තිස්සේ වැඩ කරගෙන ආවත් සමහරුන්ට වෙනවා කාලයක් තිස්සේ වැඩ කරගෙන ආවහම වෙන අය කියන ඒවා අහන්න වෙනවා, ෆේවරේෂන්ස් කරන්න වෙනවා. ඒ වගේ දේවල් වලට මම පොඩි කාලේ ඉඳලා මේ ශාස්ත්‍රයේ හිටපු කෙනෙක් විදිහට මම ගොඩක් ඒවා දැකලා තියෙනවා. කාලයත් එක්ක මිනිස්සු ගොඩක් වෙනස් වෙනවා. සමහරවිට නිර්මාණයට අවශ්‍ය පුද්ගලයාම නෙමෙයි ගන්න වෙන්නේ. නමුත් මම දැකපු එකක් තමයි චින්තා තමන්ගේ නිර්මාණ වලට ඉතාමත් අවංකයි, හරිම ආදරේ. මම හිතන්නේ මේ වෙලාවෙත් සෑහෙන කාර්යභාරයක් කරනවා චිත්‍රපටිය වෙනුවෙන්. ඉතින් ඒක හරිම ලස්සනයි. මම හැමතැනම කිව්වේ මේ චිත්‍රපටිය දැකපු ටීම් වර්ක් එකේ ඒ ලව් එක, ඒකට යොදාගත්ත රංගන ශිල්පීන්, වැඩ කරපු අනිත් හැමෝම, වේශ නිරූපණ ශිල්පීන්, යුනිට් එක, සියලුම දෙනා මේක ඇතුලේ මාර ලස්සන ටීම් එකක් තිබුණා. මම හිතනවා ඒ සහයෝගයේ චිත්‍රපටිය ඇතුලේ හැම තැනින්ම පේන. ඒ වගේම කැමරාව මිනුවන් මතක් කරන්න ඕනේ නැත්තම් හිඹුටි ගන්න. එයා තමයි මේ චිත්‍රපටිය මම හිතන්නේ ලස්සනටම දැකලා තින්නේ. ඒ කියන්නේ අපි හැමෝම එයා මාර ලස්සන. ඒ කියන්නේ මම හිතන්නේ කැමරා ශිල්පියෙක්ට ආටිස්ට් කෙනෙක්ව ලස්සනට දකින්න පුළුවන් කියන එක ඒක එහෙම වෙන්න ඕනේ. ඒ කියන්නේ කිසිම හිතේ කහටක් නැතුව මේ තමන් ඒ ලස්සනට එයා ලස්සනට දකින්නකොට තමයි මම හිතන්නේ මේ රූපරාමු ලස්සනට එළියට එන්නේ. කිසිම කුවකමක් නැතුව ඒ දේවල් කැප්චර් කරන්න පුළුවන් වෙන්නේ ඒ හිතේ ඒ ලස්සන පිරිසුදුභාවයේ තියෙනකොට කියලා මම විශ්වාස කරනවා. ඕනම කෙනෙක්, මේකප් ආටිස්ට් කෙනෙක්ට උනත්, කැමරාමන් කෙනෙක්ට උනත්, ඩිරෙක්ටර් කෙනෙක්ට උනත් තමන්ගේ රංගන ශිල්පියාව ලස්සනට තමන්ගේ හිත ඇතුලෙන් දකිනවා නම් ඒක අනිවාර්යයෙන්ම තමන් කරන නිර්මාණය එළියට පේනවා. ඉතින් ඒවත් විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ මේ වෙලාවේ. ඒ වගේම පොඩ්ඩක් කතා කරමුද මේ නෑ මම චුට්ටක් මතුරන්න ගියේ දැන් චින්තා අධ්‍යක්ෂකවරයෙක් විදියට සමහරක් දැන් හරි බයයිනේ ඔඩියන්ස් එක පැත්තෙන් ගත්තොත් මේ කතපත ගෑවොත් මේ මාතෘකාව අතපත ගෑවොත් මට මොන විදිහේ එකක් වෙයිද ඔඩියන්ස් එක හරහා හරි මේ සමාජය ඇතුලේ හරහා මට මොන චින්තාවේම කිසිම බයක් නැහැ. එයා එන මාතෘකාව, එයා අල්ලන දේවල්, එයා මේ කියන්නේ ගන්න දේවල්, කතා කරන දේවල් හරි කියන්නේ කිසිම බයක් සැකක් නැහැ. එයා අරගෙන කතා කරනවා. අර මං කියන්න ගියේ මේ කියන්නේ අපි දැන් මමත් කොළඹ, අකලංකත් කොළඹ. නමුත් කොළඹ ජීවත් වෙලත් අපි නොදන්න ගොඩක් දේවල් මේක ඇතුලේ තියෙනවානේ. දැන් ස්පා වල මොනවද හරියටම සිද්ධ වෙන්නේ කියන එක අපි දන්නේ නැහැනේ. ඒක දන්නේ නැහැ කියන්නේ අපිට එහෙම දැනුමක් නැති ගොඩාක් කට්ටිය ඉන්නවා. නමුත් චින්තා ඒවා හරියට හොයලා දැන් අපි උදාහරණයක් විදිහට අපි දන්නවා මේ කියන්නේ මේ රාත්‍රියක් ගෙවෙලා ඉවරනකොට ලංකාවේ තියෙන කොච්චර දේවල් සිද්ධ වෙනවද කියලා. චින්තා හරි ලස්සනට මේ දේවල් අරලගෙන හානි වෙන්නේ නැතුව, ඒ චරිතවලට හානි වෙන්නේ නැතුව මේ මතු කරලා තියෙනවා මාතෘකාව හරහා, මේ චිත්‍රපටි හරහා මේ දිගහැරලා තියෙනවා ඒ චරිතවලට ඒ එනර්ජි එක දීලා. ඉතින් ඒ විදිහට ගත්තොත් එයා අධ්‍යක්ෂකවරයෙක් විදිහට අර මේ අමුතු විදිහේ වැඩ කරන මිනිස්සෙක් විදිහට තමයි මට හිතෙන්නේ. ඔයාලා මොකද හිතන්නේ? චින්තා ගැනද? චින්තා ගැන කතා කරන්නේ නේද? චින්තා ගැන ඉතින් අමුතුවෙන් අර ජනා කිව්වා වගේ නිර්භීතකම, ඒ කියන්නේ එයා පෝලන්තේ ගිහිල්ලා චිත්‍රපටි කරන්න ඉගෙන ගත්ත මිනිස්සෙන්නේ. එතකොට නිකන් එයා චිත්‍රපටියක් කරන එක ගැන බය වෙන්න ඕනේ නැහැ. එයා ඒක කරනවා. ඒ කියන්නේ එයා ඒක ඉගෙනගෙන තියෙන්නේ. ප්‍රශ්නේ තිබ්බේ මේ කතා කරන මාතෘකාව සහ අවසාන ප්‍රතිඵලයක් අවසානයේදී මේක කොහොටද යන්නේ කියන එක. දැන් ගොඩාක් වෙලාවට අපිට තියෙන ඇත්තටම තියෙන ප්‍රශ්නයන්නේ මේ වගේ මාතෘකාවක් කතා කරන්න පටන් ගත්ත ගමන් එළියේ එකක් හැදෙනවා. ඔන්න මේ මොනවද කියන්නේ මේ ඔන්න NGO project, NGO project අරවා මේවා කියන්නේ මේ රාජ්‍ය නොවන සංවිධානවල සල්ලි කඩා වඩා ගන්න අරවා මේවා කරන ප්‍රොජෙක්ට් කියලා. මේ සමහර වෙලාවට සමහර කට්ටිය කියන්න පුළුවන් ඔය මේ ගෙදර කුණු හන්දි වල හොදන්න එපා වගේ ඒවා කියන්නත් පුළුවන්. ඒ කියන්නේ එහෙමනේ. හැබැයි මට මොකද්ද මන්ද ඒකට මට අර ඔයා ජනා කිව්වා වගේ චින්තගේ නිර්භීතකම ගැන නම් මට කොහොමත් පොඩි පෑදීමක් තිබුණා. මොකද මේ චිත්‍රපටිය නෙමෙයි මම දැන් චින්තට වෙලා තියෙන ලොකුම දේ. ඊට වැඩි ගොඩක් දේවල් වලට මොකද දීලා තියෙන මිනිස්සෙක් විදියට. ඒකට ඒ වගේ දේවල් වලටත් ඉතින් එහෙම අවුලක් නැතුව එයා යාගේ මතය සහ එයා යාගේ අයිතිය වෙනුවෙන් හිට ගන්න, ඒ වෙනුවෙන් කිසිම පැකිලීමක් නැතුව කතා කරන මිනිස්සෙක්. එතකොට එයාගේ අදහස වෙනුවෙන්
එයාගේ මතවාදය වෙනුවෙන් එයා පෙනී සිටින මිනිස්සෙක්. එයාගේ විශේෂ දේශපාලනවාද ඒක තමයි මම කියන්නේ. බොරු. එයා ඒක වෙනුවෙන් පෙනී ඉන්නවා වෙනුවෙන්. කවුරුත් දන්නේ නැහැ. මම කියන්නේත් ඒ කියන්නේ අපි පුද්ගලික මතවාද හැමෝටම තියෙන්න පුළුවන්. හැමෝටම පොදු එකඟතාවයක් නැති වෙන්න දිනනවා. නමුත් Tamanගේ මතය වෙනුවෙන් Tamanට හරියට හිට ගන්න පුළුවන් නම් කොහෙටවත් මැරෙන්නේ නැතුනේ ඒක හොඳ ලක්ෂණයක් කියලා මම හිතනවා. මම ඔක්කොම මතක් කරොත් මිනිස්සෙක් විදියට. ඉතින් ඒ විශ්වාසය තමයි චින්තා ගැන තිබ්බේ. ඉතින් චින්තා හරි කූල් මිනිස්සෙක්. ඔව්. ඒ සෙට් එකත් ඉතින් එහෙම ලොකුවට කෑ ගහගෙන අරවා කරන්න මේවා කරන්න කියලා එහෙම එකක් නෑ. මොකද අපි පාවිච්චි කරේ ඇත්තටම 15 Pro Max එකක් නේ. ෂූට් කරන්න 15 Pro Max. Pro Max ෆෝන් දෙකක්. ඔව් ෆෝන් දෙකක්. ෆෝන් දෙකකින් තමයි ඇත්තටම මේ ෂූට් කරලා තියෙන්නේ. මේක ගැන පොඩ්ඩක් කියන්න ඇත්තට මේක. ඒක චිත්‍රපටි පල්ලි උඩට පස්සේ කවුරුත් කතා කරන්නේ මට අප්සෙට් එක. ලෝකෙත් කවුරුත් දන්නේ නැහැ. දන්නේ නැහැ කවුරුත්. ඒකයි. එයා මේ වෙද්දි ඇත්තටම ඕගොල්ලෝ දන්නවද මේ 20 days later වගේ මේ 28 days later වගේ බරපතල චිත්‍රපටි කරලා තියෙනවා මේ 15 Pro Max කියන ෆෝන් එකේ. මොකද ඒ ෆෝන් එක හැදුවේම මේ සිනමාවට මේකක් වෙන්න තමයි. මේ කියන්නේ මේ සිනමාව කරන්න පුළුවන් ෆෝන් එකකින් කියන ෆිල්ම් කරන. ඉතින් ඒ මේ අභියෝගය දැන් අපිට පොඩි ප්‍රශ්නයක් එනවනේ ඇත්තටම නිකන් ෆෝන් එකකින් ෂූට් කරනවා ගුවහම පොඩි එනවනේ හිතට. ඔව්. මොකක්ද දන්නේ නැහැ ෆෝන් එකකින්. අර ෆෝන් එකකින් ෂූට් කරනවා කියලා එනකොටම එන්නේ ලාභ ගතිය. ලාභ ගතියක් කියන්නේ අනිවාර්යෙන් කොල්ල කැම්පස් එක ෆයිනල් ප්‍රොඩක්ෂන් නේද? ඇයි ෆෝන් එකකින් ෂූට් කරන්නේ වගේ කැමරාවක් ගන්න බැරිද වගේ අපිට එනවනේ අපේ ඊගෝ එක හර්ට් වෙනවනේ. අපෝ රෙඩ් එකක් නැතුවද මේ යන්නේ රැකගන්නවා වගේ. එහෙම එකක් නැහැ. අපි මේ මොනවද කැමරා ගැන දන්නේ? අපි දන්නවා නිකන් ලෙන්ස් ගැන ටික දන්නවා. හැබැයි කියන්නේ ෆෝන් එකකින් චින්තා යහුවම ඇයි මේ මං කෙලිම ඇයි ෆෝන් එකකින් ෂූට් කරන්නේ? නෑ මම ඉතින් කැමරා එකක් දාගත්තාම මචං අපේ ලොකේෂන් හරි පොඩි ලොකේෂන්. හරිම පොඩි ලොකේෂන්. එතකොට ඒ ලොකේෂන් වල කැමරා අපිට වැඩිය ලොකු දැන් 4-5 දෙනෙක් කාම්බාම් කරන්න ඕන කැමරාවකට. ලොකු කැමරාවක් ගත්තොත් දැන් හිතන්නකො රෙඩ් එකක් වගේ ගත්තොත් එහෙම කැමරාවකට ඇසිස්ටන්ට්ලා දෙන්නෙක් ඕන. උස්සගෙන යන්නයි බාරයි අරවයි මේවයි අර පොඩි ලොකේෂන් වල කොහොමද ඒක හැන්ඩල් කරන්න කියන ප්‍රශ්නේ ආගෙන ආවේ. සාමචං මට ඕනේ නැහැ මේ මට ඇඳ යටින් ෂොට් ගන්න ඕන අරවා මේ වගේ. ඒකට මේ ෆෝන් එක ගත්තාම අපේ DOP ත් හරිම ලොකු හදවතක් තියෙන පුංචි මිනිස්සෙක් මේ ඉක්මනට තරහා යන ෂොට් එක ගන්න. ඔව් ඒ ඉතින් එහෙමනේ. ඉතින් ඒකට සමහර වෙලාවට ඇත්තටම මේ කැමරා එක කොහෙද තියෙන්නේ කියලා මේ CCTV වගේ මේ වට බලලා තමයි හොයාගන්න කැමරා කොහෙ ආයි තියෙනවනේ හරි හරි වගේ. සමහරවිට අපි දෙන්නයි බදලා යා කකුල් දෙක දෙපැත්ත දාගෙන ඔහම. ඔව්. ඉතින් අර හරි කියන්නේ මාර පහසුයි. හැබැයි අර මුලින්ම නම් පොඩ්ඩක් අපේ මේ නිකන් අපි කල්පනා කරා ෆෝන් එකකින් කොහොමද ෆිල්ම් එකක් කරන්න වගේ එකක්. ඊට පස්සේ ලෝකේ එහෙම ගොඩාක් දේවල් කරලා දිනවා ඊට පස්සේ සා වැඩේ යන විදිය දැක්කට පස්සේ තාම කිසිම ප්‍රශ්නයක් තිබ්බේ නැහැ. සහ මාර කූල් එකේ වැඩේ ගියා. වැඩේ ඇත්තටම ඉවර වුණාද කියලාවත් මතකයක් නැහැ. මේ ඒ තරමට කූල් එකේ ගියා. මමයි දෙන කවදාවත් හම්බෙලා නැහැ. මේ සෙට් එකේදී හම්බෙලා නැහැ. මේ අපි දෙන්න එකට හම්බෙන්නේ නැහැ. අපිට හම්බෙන්නේ නැහැ ගොඩක් අපේ යාළුකම එච්චර මේ වැඩි ෆිල්ම් වල එම හම්බෙන්නේ නැහැ. හරිද මොනවාද මේ මොනවාද තියෙන අමතක නොවන සිද්ධි? ෆිල්ම් එකේ මම තියන්නේ මේ කියන්නේ ෆිල්ම් එක ගැන දැන් ගොඩක් කතා කරන්න බෑ. චිත්‍රපටි බලන්න බෑ නේද? ඒක සිද්ධි ආරම්භ මේක. එකම එකක් තිබ්බා මගේ පළවෙනි එන්ට්‍රි එකේ කියන්නේ අපි ෆ්ලැට් එකේ කතන්දරේ තියෙද්දි මම විශේෂයෙන් ස්ටුඩියෝන් දෙන්න ඕනේ. මේ කලා අධ්‍යක්ෂණය කරපු මගේ යාළුවෝ දෙන්න අපේ හර්ෂ සහ ලකා දෙන්න තාම දක්ෂ විදියට මේ වැඩකට ආවම ඒ වැඩේ වෙනුවෙන් පෙනී ඉන්නවා. ඉතින් හා චතුවක්කා ඉතින් ඒගොල්ලන්ට ඇත්තටම අපිට සැලියුට් එකක් තමයි දෙන්න පුළුවන් මේ චින්තා වෙනුවෙන්. මාර විදියට මහන්සි වුණා ඒගොල්ලෝ. මහන්සියක් දරුවා මේ වැඩේ වෙනුවෙන්. මහල් නිවාස සංකීර්ණයක තමයි පබෝදක්කයි මගේ මේ ජවනිකා වැඩේ මේ එක තිබ්බේ සීන් එක තිබ්බේ. අර ගෑනු දෙන්නෙක් එක්ක තව අපේ රංගන ශිල්පීන් දෙන්නෙක් එක්ක කෑ ගහගෙන ඉන්න සීන් නම් මුළු ෆ්ලැට් එකේම සෙනඟ පිරුණා. මතකද එදා එළියට ඇවිල්ලා අපි හිතුවා බණේ කියලා බණින්න නෙමෙයි ඇවිල්ලා තියෙන්නේ පුළුවන් නම් ආයෙ රණ්ඩු වෙන්න කියලා. අනේ ආයි ඒක කරන්නකෝ අනේ අපි දැක්කේ නැහැ. හා මට තිබ්බලු ප්‍රශ්න තමයි දැන් මම පිස්පාවල අර මේ ෂූට් කරන්නේ දැන් කොට දැන් වල ෂූට් කරනකොට මම දැන් කට්ටිය ඇවිල්ලා යනකොට එක පාට එනවනේ කවුරු හරි ඇවිල්ලා මේ ජෙන්ස් වොෂ්රූම් එකට ගිහුවම මම සාරිය ඇඳ ගවුම් ඇඳලා සාරිය ඇඳගෙන ගවුම් ඇඳලා එහෙමනේ ඉන්නේ ඉතින් හා මේ ෂෝට් ඇඳලා අපි සාරිය ගාව ෂූට් කරනකොට මේ කොයිද මේ හොයන්නේ
අන්න දැන් බලන්න එවැනි දේවල්ම සමාජයේ කොච්චර දිනද ඒ වගේ කෙනෙක්ට පාරේවත් හිටන් ඉන්න බෑ. ඇත්තටම ඉතින් මේ මතකද ඊට පස්සේ අන්තිමට බැරි විදිහට කිව්වා මේ බෑන්ඩ් එකටලා ඉන්න කියලා සීට් එක වෙලාවට විතර මට නෙමෙයි ඔයාට. අනේ මේ ජනාව පාරේ තියන්නේ වගේ ආනෙක තියන්නේ. වැඩේ කියන්නේ පපෝදක් කතා කරන්නේ මේ මරෙන් කොහෙද උඹ යන්නේ මේකින් දාපන් වාහනේ මේ ඒකනේ අර කැරක්ටර්ස් වල ඉන්න නිසා හරි ලස්සන විදියට මේ අපි දෙන්නගේ ඒ කියන්නේ ඒක නම් ඒ කියන්නේ අපි දෙන්නගේ කෙමිස්ට්‍රි එකත් ලස්සනට හැදුණා නේද ඒක කියන්නේ ඒ අඬන දේවල් සහ ඒ කියන්නේ අපිට අපිව අයින් වෙන තැන් දරුවගේ ගැන කතා කරන මේ මාතෘකාව ඇතුළේ දේවල් වලින් මේ ඇත්තට මේව අමතක වෙන්නේ නැහැ. අපි දන්නේම නැතු ඊට පස්සේ අපි ඒ කියන්නේ ඇත්තටම අපි දෙන්න මේ අක්කයි වල්ලි වගේ මේ තාමත් ඉතින් මොනවාරි තිබ්බම කතා කරන ඒ චින්තන ෆිල්ම් එකෙන් තමයි ඒ දේ හැදුනේ ඇත්තටම. මේ ඒ කියන්නේ ඒ කැරක්ටර්ස් වල තියෙන අපි දැකලා තියෙන ෆනි එකනේ හැමතිස්සෙම අපි දකින්නේ නටනවා ගෙන්නවා හැබැයි ඒකේ තියෙන අනිත් පැත්ත ඒ අන්තර්ගත ඒ බැඳීම හදාගන්න සමහරලාට හැම රංගන ශිල්පියෙක් එක්කම අමාරුයි. ඒකටත් ඇත්තටම මම ඒකටත් ඉතින් ඇත්තටම ස්තුතිවන්ත වෙන්නේ චින්තට. ඉතින් ඒ වගේ බැඳීම් හදාගන්න පුළුවන් කියන්නේ යාළුවෙක් විදිහට බැඳීමක් හදාගන්න පුළුවන් ආදරවන්තයෙක් විදිහට බැඳීමක් හදාගන්න පුළුවන් හස්බන්ඩ් කෙනෙක් විදිහට කාලයක් දරුවෙක් හදලා කාලයක් ගෙවිච්ච ඒ රිලේෂන්ෂිප් එකක් ඇතුලේ මොකද්ද සිද්ධ වෙන්නේ කියලා ඒ බැඳීම හදාගන්න ඒ හැම එකකටම මම හිතන්නේ ඒ කාස්ටිං කියන එක මාර වැදගත්. එතකොට තමයි ඒක හරියටම හැදෙන්නේ. ඉතින් ඔයා කිව්වා වගේ අර අපිට මේ ෆිල්ම් එක ඇතුලේ හැදිච්ච ඒ එක්ස්පීරියන්ස් එක මේක අපි මේ කතා කරන මාතෘකාවත් එක්ක දැන් මට මුලින්ම මේ අදහසක් තියෙනවා මම මීයා කරලා මට පොඩි අදහසක් තිබුණා. නමුත් ඊට වඩා මට උමනා වුණේ මේ චිත්‍රපටියට කතා කරාම අපි පුද්ගලයාගෙන් පුද්ගලයාට වෙනස් වගේම අපි රැකියාව කරන කොටත් ඒ පුද්ගලයාගෙන් පුද්ගලයාට හැමදේම වෙනස් වෙන්න ඕනේ. මගේ අදහස් තිබුණේ ඒක අරකට වඩා සෑහෙන මම චින්තත් එක්කත් කතා කරේ අරකට වඩා මට මේක වෙනස් විදිහකට එලියට දාන්න ඕනේ මේ චරිතය කියලා. අරකට වඩා මොකද ඒ සෙක්ස් වර්කට ෆැමිලි එකක් නැහැ. කියන්නේ පෙන්වන්නේ නැහැ කියලා ළමයි ඉන්නවද හස්බන්ඩ් කෙනෙක් හිටියද නැද්ද එහෙම එකක් පෙන්වන්නේ නැහැ. ඒ චරිතය තුළ මොකද මේක ඇතුලේ සම්බන්ධතා ගොඩක් තියෙනවා මේ චරිතයට. මේක ඇවිල්ලා මෙයා ෆැමිලි එකක් තිබිච්ච ගෑණියෙක්. සාමාන්‍ය කාන්තාවක්නේ. ඉතින් එතකොට එයා ගොඩක් ඉතින් ඒකත් එක්ක වෙනස් වෙනවා. ඉතින් ඒ වගේම මේ එක්ස්පීරියන්ස් එක අරකට වඩා ගොඩක් වෙනස් මේකේ. ස්පා එකකට ඇතුළට මම පළවෙනි වතාවට යන්නේ ඒක ඇතුලේ මොනවද වෙන්නේ මොනවද තියෙන්නේ ඒකේ වයිබ් එක මොකද්ද. එතකොට ඒ ප්‍රශ්නෙත් එක්කලා එන අනිත් එක තමයි ඒකේ ඔය අපි තුන්දෙනාම මම හිතන්නේ එක්ස්පීරියන්ස් එක තියෙනවා ලංකාවේ. දැන් අපි කියමු මේවා නීතිගත කරන්න එපා මේවා අනවශ්‍ය දේවල් මේවා සමාජයට හොඳ නැහැ කියන කතාවක් තියෙනවානේ. එතකොට එතනට ගැනුම්කරුවන් දවල්ටත් එනවා. පාන්දර 5ටත් එනවා. රෑ 12ටත් එනවා. එන්නේ නැති ටයිම් එකක් නැහැ. ඒ කියන්නේ අපි පාන්දර 5ට අපේ මේ තේ හදන මල්ලි ඉස්සරහා වාඩිලා ඉන්නකොටත් එතනට ඇවිල්ලා කට්ටිය ගැනුම්කරුවන් මේ වෙලාවෙත් ඉන්නවා. ඒතර මේක ලංකාවේ කියන්නේ ලංකාවේ නෙවෙයි ලෝකෙම අවශ්‍යතාවයක්. ඔව් අර ලස්සනම තමයි අකල නියමක ඒ කියන්නේ චින්තා ගෙනල්ලා කියනවා අවශ්‍ය නැති දේ කොච්චර අවශ්‍යයිද කියලා හිතනවා මේ චිත්‍රපටියත් එක්ක වැඩ කරනකොට. කියන්නේ අවශ්‍ය නැහැ. අපි සමාජය ඇතුලේ මේක අවශ්‍ය නැහැ වගේ එකක් නෙමෙයි. ඔව්. ඇත්තටම අර ඇත්ත ලෝකෙට බැස්සහම අපි දැකලා තියෙන්නේ රාත්‍රියේ විතරයි. හැබැයි දවල්ට ඒ කැරක්ටර්ස් ටික හැසිරෙන විදිය ඉන්න විදිය දැක්කම අපිට තේරෙනවා අවශ්‍ය නැහැ නෙමෙයි අවශ්‍ය දේවල් තමයි අපි අර සමාජයේ තියෙන අපි පුරෝගත දේවල් එක්ක කියන. ඔය කියන්නේ අපේ ඊගෝ එකනේ ඔය තියෙන්නේ. ඒ කියන්නේ මේ එහෙම හොඳ නැහැ මේ සල්ලි දීලා මේ ඒක ලබා ගන්න ඕනේ නැහැ මේ සෙක්ස් වගේ දෙයක් එහෙම අවශ්‍ය නැහැ පවුලක් වුණාම මෙහෙම ඉන්න ඕනේ කියලා අර හදාගත්ත කෑල්ලක් තියෙනවනේ අර අපිම අර මොකද උගුරට හොරා බෙහෙත් බොනෝ වගේ නිකන් අර සත්‍ය පිළිගන්න කැමති නෑනේ කොයි වෙලාවෙවත් අපි එකකට හිර වුණාට පස්සේ. ඉතින් මං කියන්නේ ඉතින් මම අපි දැන් මේ දේවල් ගැන කතා කරනකොට උනත් සමහර ගොඩක් වෙලාවට කැමති නැතුව ඇති. නමුත් ගණිකා වෘත්තිය වගේ අපි සිංහලෙමකුත් ගණිකා වෘත්තිය වගේ එකක් මෙච්චර අවුරුදු ගාණක් පවතීද මේක සමාජයට අවශ්‍ය දෙයක් නෙවෙයි නා.
ඉතින් ඒක තමයි මේ තරකේ මොකද දැන් ස්ටෑන්ඩ් අප් මූවමන්ට් ලංකා කියන ආයතනයටත් මම එයත් එක්ක අශීලත් එක්ක කතා කරනකොටත් එයා කිව්වේ මට පබෝද මම මේ වැඩ කරන්නේ මේක නීතිගත කරනවටත් වඩා මේක සමාජයේ පිළිගන්න රැකියාවක් කරන්න. ඒකටත් වඩා. ඒ කියන්නේ මේ මිනිස්සුත් සාමාන්‍ය මිනිස්සු, ඒ මිනිස්සුත් අපි වගේ කන බොන මිනිස්සු. ඒ කියන්නේ සමහර වෙලාවට මිනිස්සු සෙක්ස් වර්කර් කෙනෙක් කිව්වම පොඩ්ඩක් අප්‍රිය කරනවා. ඒගොල්ලෝ ගාව ඉඳගෙන ඉන්න හරි, ඒගොල්ලෝ අල්ලපු දෙයක් අල්ලන්න නැතුව ඉන්න හරි. එහෙම දෙයක් නැහැ. මේ මිනිස්සුත් හරිම මේ මං කියන්නේ සමස්තයක් වශයෙන් ගත්තොත් ඒ මිනිස්සු සාමාන්‍ය ජීවිත ගත කරන සමහරලාට අපිටත් වඩා හොඳට කන බොන, ලස්සනට අඳින, ලස්සන ක්ලීන් ඉන්න, තමන්ගේ දරුවෝ හොඳ පාසල් වලට යවන ලස්සන අපිට සමහරලාට පේන්නේ ඒගොල්ලන්ගේ උඩලේ එක විතරක් වෙන්න පුළුවන්. අපි දන්නේ නැති වෙන්න පුළුවන් ඒගොල්ලන්ගේ රැකියාව මොකක්ද කියලා. දැන් ඔය රැකියාව මොකක්ද කියලා පේන අයවනේ ඔය ප්‍රතික්ෂේප කරන්නේ. පාරේ ඉන්න එහෙම නමුත් ඒ මිනිස්සුන්ගේ ජීවිත ඇතුළත් මම කියන්නේ එහෙම ක්ලීන් තමන්ට පවුලක් තියෙන හස්බන්ඩ් ඉන්න ළමයි ඉන්න අම්මලා තාත්තලා ඉන්න පිරිසක් තමයි ඉන්නේ. මම ඒක ගොඩක්ම දැනගත්තේ අපේ පළවෙනි මේ ෂෝ එකට ඔය ආවේ නැහැ. අපි දෙන්න හිටියා මේ ඒකට ආව ගොඩක් සෙක්ස් වර්කර්ස්ලා ඇවිල්ලා හිටියා. මේ චිත්‍රපටිය බල්ලෙවල මෙහෙම වට කරගත්තාම ආව ඒ මම කල්පනා කරේ මේ සාමාන්‍ය අම්මලා. අපි සාමාන්‍ය ඉස්කෝලයක් ගාවට ගියොත් එහෙම දකින්න මව තමයි ඒ හිටපු අම්මලා. ඒ දැන් සමහර අය වයසට ගිහිල්ලා අපිට ඉන්න ආච්චිලා වගේ කට්ටිය හරිම සාමාන්‍ය ගැහැණු. ඒගොල්ලෝ මාත් එක්කලා කිව්වේ අනේ මේ බොහොම ස්තුතියි අපි වෙනුවෙන් පෙනී හිටියට අපි මේ රස්සාවෙන් තමයි මේ අපේ දරුවන්ට ඉගැන්නුවේ. අපි හැම දෙයක්ම කරේ මේ රස්සාවෙන්. දැන් අපි ඒව කරන්නේ නැහැ. දැන් ඒගොල්ලෝ ඔක්කොම වැඩ අපේ ඉවරයි. අපි ඒ වැඩ ටික ඔක්කොම හරියට කරලා ඉවරයි. දැන් අපි අපේ පාඩුවේ ඉන්නවා. ඉතින් ඇත්තටම ඒගොල්ලෝ හරිම අපි වගේ සාමාන්‍ය මිනිස්සු. ඉතින් මම හිතන්නේ අපි කොච්චර මේ අපේ ඊගෝ මොනවා අපේ බොරු කෑලි කොච්චර මේ අස්සේ තිබුණත් මං හිතන්නේ ඒ සත්‍ය පිළිගන්න ඕනේ. මං කියන්නේ දැන්වත් ඒ කියන්නේ අපි මේ දැන් මේ අපි හැම දෙයකටම ඕපන් මේ ලෝකේ. ඒ මං හිතන්නේ අපි මේ දැන් අපි මේ නූතන සමාජයත් එක්ක මං හිතන්නේ අපි දැන් හිතන විදිහත් ටික ටික වෙනස් කරගත්තොත් හොඳයි කියලා. මේක සාමාන්‍ය රැකියාවක් විදිහට පිළිගන්න පුළුවන් තැනකට අපේ ඔළුව හදාගන්න පුළුවන් නම් ඉතින් මං හිතන්නේ හොඳයි. ඔයාලට මොකද හිතෙන්නේ ගැන? ඔව් ඉතින් ඔය කියන්න තියෙන ඇත්තම හොඳම කාරණා ටික පපුදක්කගේ අතින් කියුණා. කියන්නේ චින්තා ගේන මේ මාතෘකාව ඇතුලේ තියෙන්නේ මාර අපි කතා කරන්න බය පැත්තක් තමයි කතා කරන්නේ. ඉතින් මේ මානුෂීය ගෑල්ල ඒ කැරක්ටර්ස් ස්ථානගත කරලා තියෙන විදිය ආ කියන්නේ ලේඩි ගාගා ගත්තම එයාගේ තියෙන මානුෂිකකම එයාට ඇයි මෙහෙම සිද්ධ වුනේ මගේ කැරක්ටර් ඇතුලේ මොන හේතු නිසාද එයාට මේ රැකියාව කරන්න ලැබුණේ එයාට මේ වගේ පෙනී ඉන්න උනේ මොන දේ හින්දාද එවැනි කැරක්ටර්ස් තව කැරක්ටරයකට උදව් උපකාර වෙන විදිය සියලු දේවල් මේ චිත්‍රපටයේ තියෙන සහ ආදරය කියන එක හරිම ලස්සන කැලල තමයි අකලංකේ කැරක්ටර්. ඒ කියන්නේ මේ කැම්පස් යන බොයි කෙනෙක්ගේ තියෙන අර නැවුම් කියන්නේ ලව් එක කියන්නේ මෙහෙම කිව්වොත් ඒ චිත්‍රපටිය අපි කියලා ඉවර වෙනවා. ඔව් ඒක තමයි. බල්ලා කතා කරමු. චිත්‍රපටිය කියන්නේ මොකක්ද මේ තියනවා කියලා. මම ඉඳගෙන මේ බලනකොට මට ආසිතුනේ කියන්නේ මම පොඩි තමිල් පැත්තට පොඩ්ඩක් ඒ පැත්තට ආසෙහින්ද මම හිතුවේ ඒ කැරක්ටරේට මම ඒ කියන්නේ ඒක හරිම ලස්සන විදිහට අකලංක ගෙනලා තියෙනවා. මම ඒකට මරු ඒ කියන්නේ තමන්ට තියෙන ආදරය තව තත් වඩා වෙන කෙනෙක්ට ආදරය කරන්න කියන්නේ දැනෙනවා. අපි දැනෙන තැන ඉන්නවා. අපි හිතනවා මෙතන දැනෙනවා කියලා. නමුත් අපි හිතන්නේවත් නැති තැනක් අපිට ඊට වැඩි දැනෙනකොට එතනට කොහොමද අපි මේ වෙන්නේ කියන එක මේ මං කියන්නේ මේ මං කිව්වේ තේරෙන්නේ නැතුව චිත්‍රපටිය බැලුවම තේරෙයි. අකලංකේ තාමත් හොඳට පාස් කරගෙන තිබ්බා. ඒ ලව් එක හැදිච්ච විදිය තාම ලස්සනයි. සහ ආයි කතා කරොත් අර අස්සෙන් අර මෙන් දාලා ෂොට් ගත්ත විදියට බලනකොට මම දැක්කේ මම පපුදක් කරගුවා මම ආ ප්‍රේම් එකේ දැක්ක ලස්සනම විදිය. මොකද අපි දැක්ලා තියෙනවා ගින්දරිය එකේ දැක්ලා තියෙනවා තව ෆිල්ම් කොටක දැක්ලා තියෙනවා. නමුත් පවුදක්කව ෆිල්ම් මෝල් එකකට ගිහිල්ලා ලස්සනට බලා ගන්න ඕන නම් බලා ගන්න පුළුවන් නිර්මාණය තමයි චිත්තා නිර්මාණය මම කරන්නේ. හරියටම හරි. ඔයාලට මොකද හිතෙන්නේ? අපි දැන් කතා කරමු මාතෘකාවේ තියෙනවද ඔයාලට කතා කරන්නද? මේ වෘත්තිය ගැන මේ ලිංගික ශ්‍රමික වෘත්තිය ගැන ලිංගික ශ්‍රමික වෘත්තිය ගැන විශේෂයෙන් කතා කරන්න වෙන එකම අවුලක් කියන එක තේරෙන්නේ නැද්ද ඔයාලට?
වෘත්තියක් කියනකොටම තියෙනවා වෘත්තියක් කියන්නේ මොකද්ද? මම ක්‍රිකට් ගහනවා වෘත්තිය මේ වශයෙන් ක්‍රිකට් ගහනකොට ඒ වෙනුවෙන් ප්‍රැක්ටිස් කරන්න ඕන මැච් ගහන්න ඕන. එතකොට සමහරවිට ගෙවනවා. දැන් මම වෘත්තියක් විදිහට රඟපානවා. වෙන කිසි දෙයක් කරන්නේ නැහැ. මම වෙන බ්‍රෑන්ඩ් ප්‍රොමෝට් කරන්නේ නැහැ. මුකුත් කරන්නේ නැහැ. මම මගේ පාඩුවේ රඟපානකොට මට මුදලක් ගෙවනවා. එතකොට මම ෆෝම් වෙනවා මාව. එතකොට මම ඒක බලන ෆිල්ම් ටිකක් බලනවා පොතක් කියවනවා මොනවා හරි මට කරගන්න දෙයක් මම කරනවා. ත්‍රිවිල් එලවන මිනිස්සයා ත්‍රිවිල් එක තමයි මේ මිනිස්සගේ වෘත්තිය. එතකොට ඒකට එන්ජින් ඔයිල් ටික වෙලාවට දාන එක ඒ ටික අනිවාර්යෙන් කරන්න ඕනේ. ඒක සාමාන්‍ය අර බලන්නකෝ ත්‍රිවිල් එලවන කෙනෙක් හම්බ කරනවා. එහෙම කියනවද? එහෙම නෑ කියන්නේ. එහෙම කියන්නේ නෑ. බලන්න වරේ වඩු වැඩ කරනවා අර මහර වැඩන්නේ. අපේ ගෙව ළමයි යවන්න බෑ ඒගොල්ලොත් දෙල්ලන්න වඩු වැඩ කරන්නේ. දැන් අපේ අම්මා ගාමන්ට් එකේ හිටියේ. මේ මනුස්සයාට සල්ලි ගෙවන්නේ ඇඳුම් මැහුවාම. ඉතින් එයා ගෙදර ඉන්න ගමන් එයා නිකන් ඉරිදා දවසට වගේ මේ එයාට අඳින ඇඳුම එයා මහ ගන්නවා. හිටපු ගමන් මටත් ඇඳුම් මහලා දෙනවා. පෑ දෙකක් විතර හොයාගන්න නැතිනේ ඊට පස්සේ ඇඳුමක් කරන් එනවා. මම මැහුවා කියලා. එතකොට කවුරුත් කියන අර බලන්නකො මැෂින් එකක් තියාගෙන මහන හැටි. එහෙම නෑනේ මේ ලෝකේ කිසිම දෙයක් එහෙම නෑ. එතකොට ප්‍රශ්නේ තියෙන්නේ අපි ළඟම තමයි. අපි සමහර වෙලාවල් වලට අපේ මට හිතාගෙන ඉන්නේ අපි කැමති නැති දේ ඇත්ත නෙමෙයි. අපි කැමති දේ විතරයි අපි ඇත්ත විදිහට පිළිගන්න සූදානම්. හරියට හරි. අපි කැමති නැති දේ අපිට ඇත්ත නෙමෙයි. අපි ඒකට කැමති නැසෙන එක පිස්සුද ඕක ඇත්ත නෙමෙයි. ඕක පිස්සුද මොන බොරු කියන්නේ බා කියලා කිය. හැබැයි මේ ලෝකේ අපි ගත්තොත් එහෙම මේ කියන්නේ ලංකාව කියන වර්ග කිලෝමීටර් 65610 දැන් ඊට වැඩි නේ මම දැන් කෝච් ටික ගත්තාම මේ ලෝකයේ ඇතුලේ පොඟවලා ගන්න පුළුවන් මේව දාලා මාරි බිස්කට් එක ප්ලේන් ටිකට දානවා වගේ. ඒ තරම් මේ ලෝකේ ලොකුයිනේ. අනිත් රටවල් ටික එක්කව කරොත් මුහුද අයින් කරලා අනිත් රටවල් ටික මෙහෙම ඇන්දොත් ලංකාව මෙහෙම හැමතැනටම දදා ගන්න පුළුවන් අර. ඒ තරම් පොඩිනේ. එතකොට ලෝකයක් විදිහට ගත්තොත් එහෙම මේ සෙක්ස් වර්කර් කෙනෙක්ගේ සෙක්ස් වර්කර්ස්ලා කියන්නෙම අර මෙයා පවෝද කිව්වා වගේ ජනා කිව්වා වගේම තවත් එක්තරා විදිහකට මුදල් හම්බ කරන විදිහක්. ඉතින් එතකොට කාට හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ සම්බන්ධව ඒක ඒගොල්ලෝ ළඟ තියාගෙන ඉන්නේ නැතුව ඒ වගේ දේවල් සමාජගත කරන්න යන්නේ ඒක ඇතුලේ. ඒක ඇතුලේ අපි කලින් කතා කරා වගේ දැන් ක්‍රිකට් ගහන එකෙන් සල්ලි හම්බෙනවා. අපි මේ මුදල් තරක පාවා දෙන්න උදව් කරනවා. ඒක අවුල්නේ. ඔව්. ඒව කරන්න බෑනේ. ක්‍රිකට් ගාව. එහෙම ඒව කරන්න බෑ. ක්‍රිකට් ගහන. එතකොට මම මේ ඉන්දලාලි කෙනෙක් එක්ක ඔත්තුවක් දානවා. හරි මම මේ මැච් එකේ බින්දුවට අවුට් වෙන්නම්. මට කෝටි 5ක් දෙන්න කියලා. හරිනේ. ඔන්න බලන්න මෙයා බින්දුවට අවුට් වෙනවා මැච් එකේ කියලා කොට්ටුවක් දානවා බඩු හරි. මේ පොල්ලගේ කියන්නේ විකට් කෙලින් යන බෝලේ මම ලියු කරනවා අවුට් වෙනවා. පේනවා හොඳටම. දැන් ඒ වගේ තමයි දැන් ඔය මේ වෙද්දිත් දැන් ඔය ඒ සෙක්ස් වර්කර්ස්ලාගේ ඒ කතා කරන මේ මාතෘකාව ඇතුළේ තව අක්මුල් ගිහිල්ලා වෙන සල්ලි හම්බ ගන්න ගොඩාක් මේ ප්ලැට්ෆෝම්ස් තියෙනවනේ. අපි ඔය එක ලයිව් මේ සමහර විට මේ පර්ෆෝම් කරන ඒවා. ඔව් ඒ වගේ දේවල්. එතකොට මම කියන්නේ ඒ වගේ කියන්නේ තමන්ගේ වයසට නොගැලපෙන තමන්ගේ වයසට කියන්නේ වෘත්තීය මට්ටම ආරක්ෂා කරගන්න බැරි මිනිස්සු කොයි ක්ෂේත්‍රෙත් ඉන්නවා. තමන්ගේ වෘත්තියට ගෞරවයක් දෙන්න බැරි මිනිස්සු කොහෙත් ඉන්නවා. එතකොට ඒ වගේ මිනිස්සු නිසා තමයි යම්කිසි විදිහකට මිනිස්සු තුල යම්කිසි අපැහැදිලි අලු පැහැති කලාපයක් නිර්මාණය වෙලා තියෙන්නේ මෙන්න මේ වගේ වෘත්තීන් එක්ක. මම කියන්නේ හැම දෙයක් දිහාම බොහොම උපේක්ෂාවෙන් බලන්න පුළුවන් නම් මේ කිසි දෙයක් ඇත්තටම මේවා ඇත්තටම කතා කරන්න ඕන දේවලුත් නෙමෙයි ඇත්තටම මේ වගේ වෘත්තියක් මාර වැඩේ නේද වගේ කියලා කතා කරන්න එහෙම එකක් නැහැ තවදුරටත්. ඉතින් ඒ නිසා මම කියන්නේ අපි මූලිකවම මම ඒකේ අඩුපාඩුවක් විදිහට දකින්නේ අපේ රටේ අධ්‍යාපනය. අපි පොඩි කාලේ ඉඳලම ළමයින්ට ලිංගිකත්වයේ කියන එක සම්බන්ධව මීට වැඩිය විවෘත අදහසක් දෙන්න පුළුවන් නම් පොඩි ළමයාගේ සිට මේක කවදාවත් කාටවත් මාර මැජික් එකක් වෙන්නේ නැහැනේ. නෑ. ඔව්. එතකොට දැන් උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම KFC එක මම ඉස්කෝලේ යන කාලේ මට KFC එකේ ජීවිතේ පළවෙනිවට KFC එකට ගියපු දවසේ මට මතකයි රට රාජ්‍යයක් හම්බුණා වගේ ගල්කිස්සේ අර සීනුවක් යනකොට ඇතුළට ගහුවාම අරෙන් හලෝ ආයි වගේ කියන මොනවද මේ සුවඳ ඒක ඇතුළේ තියෙන මට පිස්සු වගේ. ඊට පස්සේ දවස් දෙකක් තුනක් යද්දි මොන මගුලක්ද මේ කියලා මේ කන්නේත් නැහැ දැන් නම් බලන්නේවත් නැහැ. ඒ කියන්නේ එහෙමනේ මං කියන්නේ හොඳ නැහැ කියන එක නෙමෙයි. නමුත් දැන් ඒක ඉවර වුණා ඉතින්. ජීවිතේ පළවෙනි වතාවට බම්බල පිටි හන්දි දින MC එකට ගියපු දවසේ
අම්මා මේ කවුද මේකට එන්නේ මාරයට එන්නේ මේවත් තියෙනවා නේද මාරේ කියලා. ඊට පස්සේ ආයෙත් යනකොට දැන් යන්නේවත් නැහනේ. ඊට වඩා ඒවා දේවල් තියෙනවා. ඊට දැන් දේවල් තියෙනවා බොරුනේ ඔය බොරුවට මේ රුපියල් 5000ක් විතර ටී-ෂර්ට් එකක් ගන්න මොකටද කියන්නේ? ඊට වැඩි හොඳ ටී-ෂර්ට් එකක් මට ගන්න පුළුවන් මාරේ. ඉස්සර අපිට තිබීනේ ඒක තමයි. තමයි කියන්නේ දැන් ඒ කියන්නේ පොඩි කාලේ අපිට දේවල් මෙහෙම එක්ස්ප්ලෝර් කරගෙන යනකොට ජීවිතේ යම් කිසි කාලයක් යනකොට තේරෙනවා ඒවා නිකන් ඒවා ඉෂුස් නෙමෙයි කියලා. ඒ වගේ තමයි මට හිතෙන්නේ අපි මේ ළමයි එක්ක පොඩි කාලේ ඉඳලා හදන এডুকেෂන් සිස්ටම් එකේදී මෙන්න මේ ලිංගිකත්වය කියන එක සම්බන්ධව මීට වැඩිය විවෘත අදහසක් ළමයින්ට දෙන්න පුළුවන් නම් මම හිතන්නේ නැහැ කවදාවත් මේවා නිකන් මැජික් එකක් වෙලා මේක නිකන් මාර දෙයක් වෙනවා කියලා මම හිතන්නේ නැහැ. මම හිතන්නේම මේක වෙනස් කරනවා නම් වෙනස් කරන්න පුළුවන්. අධ්‍යාපනය තුලින්ම පමණයි මේ ආකල්පමය වෙනස වෙන විදිහකින් මම හිතන්නේ නැහැ අපිට කරන්න. මම කියන්නේ මේ චිත්‍රපටිය තුලින් මිනිස්සෙක්ගේ අදහස වෙනස් වෙන්න පුළුවන් අපේ චිත්‍රපටිය හරහා. නමුත් ඒක පැහැදිලි වැඩපිළිවෙලක් යටතේ කතා කරනවා නම් මම හිතන්නේ ඒක අධ්‍යාපනයෙන් වෙන්න ඕන දෙයක් කියලා. සහ ඉතින් මමත් විශ්වාස කරනවා මේ දැන් ඒගොල්ලෝ ඒ වෘත්තිය මේ තෝරගන්නෙම කැමැත්තෙන්. දැන් මම මගේ වෘත්තිය තෝරගන්නේ කැමැත්තෙන් වගේ මේක මගේ පැෂන් එක මේක මගේ වෘත්තිය මම මේක කැමැත්තෙන් කරන්නේ. ඒ වගේම සෙක්ස් වර්කර් කෙනෙක් කියන්නේ සමහරවිට අකමැත්තෙන් පටන් අරගෙන අර අකලංක කිව්වා වගේ මුදල් හම්බ වෙනකොට ඒකේ තියෙනවනේ මට මේක කරන්න පුළුවන් කියලා විශ්වාසයක් කෙනගෙන එහෙම පටන් ගත්ත අයත් ඇති. නමුත් සමහරු මේක කැමැත්තෙන් තෝරගන්න වෘත්තියක්. එහෙම නැතු මේ ගොඩක් කට්ටිය බලන්නේ මේ හරි පව් මේගොල්ලෝ මේ තැනටපත් වෙලා එහෙම නිකන් බලනවනේ අනුකම්පාවෙන් බලනවනේ මේ වෘත්තිය දිහා. ඉතින් මං හිතන්නේ එහෙම අනුකම්පාවෙන් බලන්න අවශ්‍ය වෘත්තියක් නෙවෙයි. අපි මං හිතන්නේ මේ චිත්‍රපටියේ පෙන්වන්නෙත් සෙක්ස් වර්කර් කෙනෙක් දිහා අනුකම්පාවෙන් බලන්න අවශ්‍ය නැහැ කියන එක. සහ අපි මේ නිකන් නීතිමය පැත්ත මේ කතා කරොත් මේ දැන් මේ වෘත්තියේ නීතිමය පැත්ත ගැන පොඩ්ඩක් කතා කරොත් ඔයගලන්ට අදහසක් තියෙනවද ඒ ගැන ලංකාවේ මේ වෘත්තිය පිළිබඳ? මට අදහසක් නැහැ. ඇත්තටම අදහසක් නැහැ. කරලා දුන්නා මට කිසි. ඇත්තටම මම කතා කර ආශීලත් එක්ක මේ ස්ටෑන්ඩ් අප් මූවමන්ට් ඇත්තටම කතා කරාම තමයි අදහසක් එන්නේ. ඒ නිසා අපි කියන්නේ අක කතා කරගෙන කිව්වා. මේ ස්ටෑන්ඩ් අප් මූවමන්ට් ලංකාවේ ආශීලත් එක්ක මම කතා කරනට යාකුවේ මේ එහෙම සෙක්ස් වර්කර්ස්ලට කියලා එහෙම එක නීතියක් තියෙනවා. ඒ කියන්නේ බ්‍රොතල් හවුස් කරන්න බෑ. ඒ කියන්නේ කම්පැනි එකක් විදියට මේක කරන්න බෑ. හැබැයි තනි පුද්ගලයෙක් විදියට මේක කරන්න පුළුවන්. තනි පුද්ගලෙක් විදියට තමන්ගේ රැකියාව කරන්න පුළුවන්. බ්‍රොතල් හවුස් එකක් කරන්න බෑ. එතකොට මේ නීතිය ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ ඔය බ්‍රිටිෂ් කොලෝනියල් කාලේ තිබුණලු ඔය නැව් වලින් ආපු අය මෙම පැනලා යන්න හැසිරෙන අය ඔය එහෙම එළියට ගිහිල්ලා මේ නිදැල්ලේ හැසිරෙන අය ඉන්නේ. ඒගොල්ලන්ව අල්ලලා දාන්න නීතියක් තිබුණලු. ඒගොල්ලන්ව අල්ලන්න. ඒ නැව් වලින් මේ රටට මේ නිකන් ඔහේ බැහැලා එහෙම යන කට්ටියව අල්ලන්න නීතියක් තිබුණලු. ඒ නීතිය තමයිලු ඒක සහ තේවතු වලට වැඩ කරන මිනිස්සු ගෙනල්ලා තියෙනවනේ. ඒගොල්ලොත් එහෙම ගිහිල්ලා තමන්ගේ රාජකාරී කරන තැනින් එළියට ගිහිල්ලා ඒගොල්ලෝ වෙනම හැසිරෙන්න ගත්තොත් ඒගොල්ලන්ව අල්ලන්න නීතියක් තුල. ඒ නීති තමයිලු මේ ලංකාවේ සෙක්ස් වර්කර්ස්ලට මේ වෙනකොට පාවිච්චි කරන්නේ. ඔන්න ඔය කෑලි දෙක තමයි මේ දැනට මේ ලංකාවේ තියෙනවා කියන්නේ. එහෙම නැතුව තනියෙන් තමන්ගේ රැකියාව කරන අයට එහෙම නීතියක් නැහැ කියන එක තමයි මේ ළඟදී උසාවියක මට ඒ ජජ්ගේ නම මතක නැහැ. මේ ළඟදී නියෝගයක් දුන්නලු එහෙම ගෙනල්ලා සෙක්ස් වර්කර් කෙනෙක් හරි කට්ටියක් ගෙනල්ලා මේ නිදහස් කරලා තියෙනවා මේ ඒගොල්ලන්ව එහෙම හිරේට දාන්න බෑ මේගොල්ලන්ව නිදහස් කරන්න කියලා. මම දෙහිවල ජීවත් වෙන ගොඩක් වෙලාවට ගැන කතා කරන්න ඕනේ නැහැ. නමුත් මම කියන්නේ එවැනි කැරක්ටර් සම්බන්ධව කතා කරනකොට එක සිද්ධියක් මතකයි. මගේ යාළුවෝ ගොඩක් දෙහිවල මේ වැඩ කරන්නේ සැලොන් ෆීල්ඩ් එකේ. ඉතින් අපිට මේ ඔය වගේ චරිත මාර ලස්සනට හම්බ වෙනවා. හරි මොකද එකපාරක් එක දවසක් මතකයි මේ බීච් එකේ අපි මේ පාටියක් දාගෙන ඉන්නකොට අපිට මම මේ කෙනාගේ බර්ත්ඩේ එකට මිනි චරිතයක් අපිත් එක්ක ඉන්නවා දැන් මේ පැහැදිලිනේ මම කියන්නේ බර්ත්ඩේ එකට අපි ගෙනල්ලා කේක් එකක් කපලා අපි කොහෙන්ද මන් දන්නේ මල් වෙඩි ගෙනල්ලා ඩුක් ගාලා මල් ටික ගාලා බීච් එකේ සැමරුවා. එයා කිව් පළවෙනිම කතාව තමයි ෆැමිලි එකෙන් පවා යාව අයින් කරලා තියෙන්නේ ජීවිතේ පළවෙනි තවර තමයි කේක් එකක් කපලා දෙන්නේ. හැබැයි මේ වෙනකොට එයාට තියෙන කන්ටැක්ට් එක එයාගේ මල්ලිව එයා හොඳ තැනක ජොබ් එකකට දාලා තියෙනවා. එයාගේ අම්මව බලාගන්න එයා
එයාගේ ෆැමිලි එක ගොඩනගන්න එයා සෑහෙන්න වෙහෙසිලා තියෙනවා. හැබැයි එයා වෙනුවෙන් කේක් එකක් කපන්න එකක්වත් ඉදිරිපත් වෙලා නැහැ මේ ඉන්න කොල්ලෝ ටිකක් කියන්නේ යාළුවෝ ටිකක් කොල්ලෝ ටිකක් කියන්නේ යාළුවෝ ටිකක් එකතු වෙලා මේ අපි හිතුවේ නෑ එයා එච්චර කතන්දරයක් කියලා ඒ වගේ කතන්දරයක් කිව්වා. අන්න ඒ කියන්නේ අපේ ලයිෆ් එකේ හම්බෙලා වෙලා තියෙන ඇත්ත සිදුවීම් තියෙන්නේ. අන්න ඒව සෑහෙන්න බලපෑම මේ චරිතය කරගෙන යනකොට මේ ලේඩි ගාගා කියන කැරක්ටරේ මට කරගෙන යනකොට අපි දෙන්න අර පොඩි රාත්‍රී අපි දෙන්න කතා බහ තියෙන සින්දුවක් එක්ක ඒ දේවල් කරගෙන යනකොට ඇත්තටම ඒ කියන්නේ අපි කියන්නේ කනෙක්ෂන්ස් හැදෙන්නේ සෙක්ෂුවැලිටි එකත් එක්කලා නෙමෙයි මිනිස්සු අතරනේ. ඔව්. සමහරක් වෙලාවට දැන් උදාහරණයක් විදිහට අපිට අපේ දැන් අපි තුන් අකලංක වගේ යාළුවා කියලා. අකලංකයි මම කතා කරනවට වැඩිය ගොඩක් දේවල් අපිට කතා කරන්න පුළුවන් නේ. මම අක්කත් එක්ක කතා කරනවා. එතකොට එවැනි ඊටත් වඩා එවැනි අර මිත්‍රකම ඇතුලේ එහෙම වෙනස් කෙනෙක් හම්බුනාට පස්සේ අපිට ගොඩක් දේවල් කතා කරන්න පුළුවන්. ඒ වගේ ඇතුළේ තියෙනවා අපිට ඉගෙන ගන්න ගොඩක් දේවල්. ඉතින් ඒ හරහා තමයි මේ චිත්‍රපටියේ ගොඩනැගිලා තියෙන්නේ. මේ චිත්‍රපටියේ තියෙන්නේ ඒ කියන්නේ මේ තේමාව ගත්තම ඒ කියන්නේ චිත්ත කතා කරලා තියෙන එක හරි වෙනස් හරි ලස්සන වැඩක් විදිහට තමයි මේක. ඔව් අවසානයෙන් කියන්නේ ඔය මාතෘකාවට අවසානයෙන් මම නිකන් පොඩි දෙයක් නිකන් මතක් කරන්න අපි දැන් ඔයා ඔය කතාව කියනකොට ඔයාගේ යාළුවයි කතාව කියනකොට මට දුන්නේ ඒ කියන්නේ සෙක්ස් වර්කර් කෙනෙක් කියන්නේ අපි කතා කරන්නේ නැතුණාට ලෝකේ ඒගොල්ලෝ හරි පවර්ෆුල් කැරක්ටර්ස් අපි ගත්තොතින් ඒගොල්ලන්ට ඔය කන්ටැක්ට්ස් කතාවෙන් තමයි මට ඒක ආවේ ඒගොල්ලෝ හරිම පවර්ෆුල් දැන් වෙන රටක ගත්තොතින් එහෙම ඉස්සර රාජ්‍ය අනුග්‍රහය තමයි ඒගොල්ලන්ට විශේෂයෙන්ම තිබිලා තියෙන්නේ ඒගොල්ලන් එක්කලා එහෙම කාටවත් එහෙම ඩිරෙක්ට් සම්බන්ධකම් පවත්වන්නත් බැරි තත්ත්වයක් තිබිලා තියෙනවා ඒ වගේම නිකන් අපි කියමු ලෝකේ ලොකු වෝ හිටන් ඒගොල්ලෝ නවත්තලා තියෙනවා ඒගොල්ලන්ගේ පව එකකින්. ඔව්. රටේ ඉන්න නගර සෝබනියව පාවිච්චි කරලා වෙන්න තියෙන ලොකු විනාශ නවත්තගෙන තියෙනවා. ඔව්. රටක් වශයෙන් වෙන්න තිබිච්ච ලොකු විනාශ මම චිත්‍රපටිවල දැකලා තියෙනවා. ඒව ඇත්තටම ලෝකේ සිද්ධ වෙච්ච දේවල්. අනිත් එක ඒගොල්ලෝ මාර එඩියුකේටඩ්. ඉස්සර මං හිතන්නේ මේ ලංකාවේ තිබුණා මන් දන්නේ මේ පිට රටවල පොත් කියවන්න ඉගෙන ගන්න කාන්තාවට අයිතිවාසිකමක් තිබිලා නැහැ. ඒගොල්ලන්ට පුළුවන් ගෙතුම් මැහුම් ගෙතුම් කරන්න මේ ළමයි හදන්න උයන්න ඒව විතරයි ඒගොල්ලන්ගේ අයිතිවාසිකම් වෙලා තිබුණේ. නමුත් ගණිකාවකට මේ ඊට වඩා ලොකු කියන්නේ ඉගෙන ගන්න පොත් කියවන්න අනිත් අය වැසුරු කරන්න සාකච්ඡා කරන්න දැන් අපි කතා කරනවානේ ඔයයි මමයි කතා කරනවා අපි කතා කරනවා එහෙම කතා කරන්න පුළුවන් තත්ත්වයක් සාමාන්‍ය කාන්තාවකට තිබිලා නැහැ අර ගණිකාවට පමණයි ඒ සමාජ ආශ්‍රය ඇති කරගෙන මේ බුද්ධිමය වශයෙන් වෙනස් වෙන්න පුළුවන් කෙනෙක්ට ඉඳලා තියෙන්නේ එතකොට අපි මේවා කතා කරේ නැති වුණාට එයා ගණිකාව කියන්නේ සෑහෙන පවර්ෆුල් කැරක්ටර් එකක් සහ වෘත්තියක් තමුණාද අපිට චිත්‍රපටිය වෙනුවෙන් මේ චිත්‍රපටි ඉතින් බලන්න ඉන්න කියලා චිත්‍රපටියක් කරනවා කියන්නේ ඇත්තටම මේ කාලේ ලොකු දෙයක් නෙද නේද චිත්‍රපටියක් මේක සාමාන්‍යයෙන් මේ වගේ එකක් කරාම මේ චැලෙන්ජින් දෙයක් කියන්නේ බැනුම් අහන්න එහෙම සිද්ධ වුණාද එහෙම දෙයක් තාම නැහැ වෙයි ඉතින් දැන් ෆිල්ම් වල යන්න පටන් ගන්න බැනුම් අහලා පුරුදු වෙන රිහර්සල් වලින් බලන්න මෙන්න ඉතින් ඒක අදහස් එනවා ඉතින් ඒ කියන්නේ රංගන ශිල්පියෙක් සහ ශිල්පිනියක් කියන්නේ ඉතින් එයා එක විදියට රඟපාගෙන ඉන්න ඕනේ නෑනේ විවිධ මාතෘකාවලට යට යන්න පුළුවන් විවිධ විදියට වෙනස් වෙන්න පුළුවන් විවිධ මේ ඩිරෙක්ටර්ස්ලාත් එක්ක වැඩ කරන්න සහ අපි වගේ රටක අපිට ඒ වගේ චරිත හම්බෙන එකත් ලොකු දෙයක් නේද? ඔද අපි අකලංක අක්කලා අපි කට්ටි ගත්තොත් එහෙම කොහොමත් අපි එක විදිහ වැඩ අර පරිශනාත්මක විදිහට අපි කැමතිනේ මේක බලන්න මේක කොහොමද කරන්නේ මේක කොහොමද කරන්නේ එතකොට ඉතින් අදහස කොහොම වුණත් අපි නිර්මාණයක් කරලා තියෙනවා. රස විඳින්න පුළුවන් කැමති අපි අපෝටම ආරාධනා කරනවා ඇවිල්ලා බලන්න කියලා චින්තක වැඩි. ඉතින් ඒකේ හොඳ තියෙන්න පුළුවන් එක එක්කෙනාට එක විදිහේ මත තියෙන්න පුළුවන්. මම කියන්නේ ඉතින් ඒ බලලා අපි කතා කරමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. ඔව් මටත් කියන්න තියෙන්නේ මේ මාතෘකාවත් එක්ක එක දේවල් ඔළුවේ හදාගෙන එන්න එපා. මේ සිනමා හලට අභිසාරිකින් නමින් ඔව් සිනමා හලට එන්න නැතුව ඉන්න තීරණය කරන්නත් එපා මේ එක දේවල් ඔළුවේ හදාගෙන මම හිතන්නේ අපේ ටීම් එකම විශ්වාස කරනවා මේ චිත්‍රපටිය ඕගොල්ලෝ බලලා ඉවර වෙලා මේ කිසිම ඔළුවේ බරක් නැතුව හරිම සතුටින් එළියට යන්න පුළුවන් නිර්මාණයක් කියන එක මට කියන්න පුළුවන් බය නැතුව ඉතින් ඒ වගේම ඉල්ලීමක් තියෙනවා මේක YouTube එකට එනකන් ඉන්න එපා TV එකේ බලන්න ලෑස්ති වෙන්න එපා
පුළුවන්කමක් තියෙනවා නම් කොහොම හරි මේ හෝල් එකට ඇවිල්ලා මේ චිත්‍රපටිය බලන්න සහ මම විශ්වාස කරනවා චිත්‍රපටයක් බලන්න ඕනේ පුළුල් තිරේ කියලා. ඉතින් ආදරෙන් ආරාධනා කරනවා මේක ගොඩාක් මහන්සි වෙලා අපි හැමෝම කරපු නිර්මාණයක්. අපි ගොඩාක් කැපකිරීම කරගෙන මේ වැඩේ කරේ. ඉතින් චින්තා ලස්සන නිර්මාණයක් කරලා තියෙන මේ වෙනකොටත් එයා ගොඩක් මහන්සි වෙනවා මේ වැඩේ සාර්ථකව ඇදගෙන යන්න. ඉතින් ආදරෙන් ආරාධනා කරනවා මේ චිත්‍රපටිය නරඹන්න කියලා. පුළුවන් තරම් ඉක්මනට කියන්නේ ජූලි 24 එනවා 24 වෙනිදා ඉඳලා පුළුවන් තරම් ඉක්මනට මේ චිත්‍රපටිය දිගටම බලන්න පුළුවන් පරක්කු කර කර ඉන්න එපා පුළුවන් තරම් ඉක්මනට මේ චිත්‍රපටිය ඇවිල්ලා බලන්න කියලා තමයි මගේ ඉල්ලීම තියෙන්නේ. ඔයා මොකද කියන්නේ? ඔව් නෑ ෆිල්ම් එක බලන්න අනිවාර්යෙන්ම ෆිල්ම් එක බලන්න අර කිව්වත් වගේ නිකන් පාට කන්නාඩි දාගෙන එන්නේ නැතුව නිර්වත් දැසින් සිනමාව රස විඳින්න බැලුවට පස්සේ අපි කතා කරමු මේ කන්ටෙන්ට් වල මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මතවාදී මේ අදහස් තියෙනවා නම් තාර්කික ඔය මොනවා හරි මෙන්න මේව හරි නෑ මේව හරි නෑ කියලා තාක්ෂණික පැත්තේ කියන්නේ අපේ ඇක්ටින් වල මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා අපි කතා කරමු සංවාද කරමු. හැබැයි ඊට කලින් බොහොම ආදරයෙන් ගෞරවයෙන් ආරාධනා කරනවා ජූලි 24 වෙනිදා සිට අභිසාරි චිත්‍රපටිය නරඹන්න කියලා ආදරණීය ප්‍රේක්ෂක ජනතාවගේ චින්තක දමදාස මේ චිත්‍රපටියට කතා කරනකොට මේ ලේඩි ගාගා කියන කැරක්ටරේ මට මේ ආරාධනාව ලැබෙනකොට එවැනි කැරක්ටර්ස් එක්ක කතා බහ කරන්න ඒ වගේ සුන්දර මිනිසෙක් එක්ක මිත්‍රකමින් යුතුව කාලගත කරන්න මට ලැබුණා. ඉතින් මේ මහ පොළොවේ ජීවත් වෙන කෙනෙක් එයා සහ ඔහු ඉතින් එදාට ප්‍රීමියර් දවසට එනවා. මොකද මම කරපු කැරක්ටරේ මම ගොඩාක් දේවල් ස්ටඩි කරේ එයත් එක්ක මේ ගොඩක් කතා බහ කරමින් මායි චින්තයි කතා බහ කරමින් අර ලස්සනම ගෑනලා තියෙනවා මට ඒක ගන්න බැරුණා චිත්‍රපටයේ. ඊට පස්සේ තමයි කිව්වේ මේක කරන්න කියලා. කියන්නේ හරිම ලස්සන අකලංගේ ඒක මට චිත්‍රපටියෙන් පස්සේ කිව්වේ මේ දැන් තමයි ඔලුවට ආයේ මේක කියන්න බැරුණා කියලා චිත්‍රපටියෙන් පස්සේ මම කිව්වා දැන් ඔබ දැන් කියන්නේ කියලා. මොකක්ද දන්නවද ලස්සනම කතාව මම ස්මෝක් කරන අපි ටොබැකෝ වගේ ඔතල තමයි මේ ප්ලේ කරන්නේ. ඒ ජනගා මේ තිබ්බේ සිගරට් පැකට් එකකට මේ විවිධ වර්ගයේ සිගරට් දාගන්න. අපරාධ. ඒක ඇත්තටම ඒක එයාගේ පුරුද්දා. විවිධ කලර්ස් වලින්ද? අක්කේ විවිධ මිනිස්සු එනවනේ ස්පා එක. එයා කියන්නේ එයාගේ කැරක්ටර් නෙමෙයි එයා කියන්නේ ස්පා එක ඇතුලේ ස්පා එකේ කියන්නේ ඕන විදියට මම වැඩ කරනවානේ ෆිල්ම් එකේ. එතකොට මේකට විවිධ මිනිස්සු එනවා. ඒගොල්ලෝ ගෙනල් දෙන ඒවා. අර උඩ නිල්ලයක් දෙනවා මෙයා ගෝලිෆ් එකක් දෙනවා රට සිගරට් එකක් ගන්න වෙනවා මොන ඒ පැක් එක රෝස පාට නිල් පාට සුදු පාට ගෝලිෆ් අරගෙන තිබිච්ච ඒක කැරක්ටර් නේ මම කො දැන්ද කියන්නේ ඒක පස්සෙලු මීටර ඉතින් එහෙම එතකොට එවැනි කැරක්ටර් එකක් කතා කරනකොට ඒක වාට මාර විදිහට මේ අක්ක දකින්නේ සමහරත් තැන්වල මම මේ කියන්නේ අපි දෙන්න ඒ chance එක මට හම්බුන්නේ නැහැ ඇත්තටම. මට හම්බුණා ඒ chance එක. මම ඒ කියන්නේ එයා තමයි යෝජනා කරේ පුළුවන් නම් සාරි එකක් දින්න කියලා. මොකද අපි අපේ කස්ටියුම් පැත්තේ සාරි එකක් තිබුණේ නැහැ. ඉතින් මම ස්තුතිවන්ත වෙන්න ඕනේ සාරිය දුන්නේ මගේ නැන්දම්මා. මම බලන සාරියක් මම ආච්චිට කරදර කරන්න සාරි ඉල්ලලා ඒතකොට මගේ ආච්චි ජීවිත අතර ඉන්නවා. සාරි ඉල්ලලා දැන් එහෙ යන්න විදියකුත් නැහැ. ගෙදර ඉන්නකොට එම් බැලුවා රතු පාට සාරියක් වෙලේ වල්ලා දාලා දිනවා. මේ ටින් ගාලා සාරි අරගෙන නවාගෙන මම දාගත්තා. මට මොකද අවශ්‍යයි නම් මම අනිවාර්යයෙන් යනවා මම ලකාට ඇතුලේ ගොව සාරියක් ගමුණා මේක හොඳයි. සාරියයි මේක අමුණුලා. ඊටසේ මේ නැන්දම්ම ඔය ෆොටෝ එක දැක්කම මගේ සාරියෙන් නේද කියලා. අනිත් දවසේ මෙයා ගෙදර එනකොට සාරි ටික අංගල තියෙනවා. කොයි වෙලාවෙ අපේ සාරි ඔතාගෙන යයිද? ඒ කියන්නේ පිරිමි ගැහණිය කියන හැම ඒ කියන්නේ ඒ දෙකම ලේඩි ගාගේ කැරක්ටරය ඇතුළේ තියෙනවා. ඇත්තටම අපේ සමාජයේ අපි පිරිමි මම පිරිමියෙක් විතර ඉන්නකොට අපේ ඇතුලේ ගැහණිය කියන දේ තියෙනවා මේ මාර පිරිමි එකක් නෙවෙයිනේ හැබැයි ඒ දෙකම ප්ලේ කරන්න ලැබුණු අවස්ථාවක් තමයි චින්තයි ෆිල්ම් එක. ඉතින් ඒක ටිකක් වෙනස් වෙලා මේ ඉතින් එදාට අපිට එදාට මේ පුද්ගලයා විතර නෙමෙයි වෙනි ගොඩාක් කට්ටිය හම්බෙයි අපිට කතා බහ කරන්න.
සහ මේ ෆිල්ම් එක බැලුවොත් ඒ කැරක්ටර්ස් කොහොමද එයා එනවා නේද එදාට චිත්‍රපටි බලන්න? ඉතින් එයාට වගේම අපි හැමෝටම ආරාධනා කරනවා චිත්‍රපටි බලන්න. ස්තුතියි. දැන් ලව් ගැන කතා කරපු නිසා මේ මම හිතන්නේ අර කලිනුත් ඒක කිව්වා මේ ලව් කියන එක එන්නේ නිකන් මේ මිනිස්සුયો කියන්නේ මනුස්සකම් එක්ක තමයි මේක සෙක්ස් කියන එක ලිංගිකත්වයෙන් නෙවෙයිනේ මනුස්සයෙක්. සමහරට ඒක මේ ස්වැප් වෙන්නත් පුළුවන් කියලා මම හිතන්නේ. ඒක මාරු වෙන්නත් පුළුවන් කියලා. මොකක් හරි කනෙක්ෂන් එකකින් කියන්නේ සෙක්ෂුවල් කනෙක්ෂන් එකකින් පස්සේ ලව් හිතෙන්නත් පුළුවන් නේ. දැන් මගේ මේ මම ඉන්ටර්ප්‍රිට් කරන චරිතය ඇතුලේ මම දකින්නේ එහෙම එකක්. ඒ කියන්නේ හිතේ දුකට එනවා මේ මොනවාද මේ සෙක්ස් වර්කර් කෙනෙක් ප්‍රොස්ටිටියුට් කෙනෙක් ළඟට. එතකොට ඒකෙන් ඒ කියන්නේ ඒ හිතේ දුකට එන්නේ අන්තිමට මේ ඒ මනුස්සයත් එක්කම නිකන් ලව් හිතන සීන් එකක් වෙනවා. ඒකට මම හිතන්නේ අපිට නිකන් ලව් කියන එක හැමතිස්සෙම මම කියන්නේ මිනිස්සු විතරක් නෙමෙයි. මිනිස්සෙක් බල්ලෙක් දැක්කම මිනිස්සෙකුට ගෙදර ඉන්න පූසයි මේ අයිතිකාරයාගේ තියෙන ලව් එක ඒව ලව් නෙමෙයි. මේ කොල්ලෙක් හදන ආදරෙන් අත ගාලා උදේ පාන්දර අත ගාලා හදන පැලේකයි කොල්ලෙකුටයි තියෙන ලව් එක ලව් නෙමෙයිද? දන්නවනේ. ඒ වගේ තමයි මම කියන්නේ දෙමව්පියෝ දරුවන්ට කරන ආදරේ. ඒ කියන්නේ ලව් කිය ආදරේ නම් ආදරේ. එතකොට සෙක්ස් කියන එක මං හිතන්නේ අපි නිකන් ඒක නිකන් පොරොන්දුවක් වගේ එකක් නේද නිකන් සෙක්ස් කියන්නේ මම නිකන් දාගෙන ඉන්නේ එහෙම ගන්න නිකන්. හැබැයි ලව් කියන එක හැම තිස්සෙම හැම මොහොතෙම මං හිතන්නේ අපේ වටේ මෙහෙම ඕර එකක් වගේ තියෙන එකක්. ලව් කියන එක අනිත් මනුස්සයව දැක්කාම හිතන ලව් එක. ඒ කියන්නේ ඒක අපිට ලව් හිතුණා කියලා අපි හැමෝත් එක්කම සෙක්ස් කරන්න යන්නේ නැහැ නේ. ඒකට හොඳටම තේරෙන කාරණාවක් නෙමෙයි. සෙක්ස් සහ ලව් කියන්නේ දෙකක්. මට මේ ෆිල්ම් එකට ලොකු ලව් එකක් තියෙනවා. පළවෙනි කාරණාව මේ උදාහරණයක් නෙමෙයි ඒක ඇත්තට කියන එක. මට මේ ෆිල්ම් එකට ලොකු ලව් එකක් තියෙනවා. ඒකේ පළවෙනි කාරණාව මමයි ජනයි ඉස්කෝලේ යන කාලේ ඉඳලා යාළුවෝ. අපි ඇත්තටම කරපු දේවල් ගැන කතා කරන රෙඩි නොකරපු දේවල් මොනවද කියන එක තමයි කතා කරන්න තියෙන්නේ. ඒක මුකුත් නොකර ඉඳලා නැහැ. කොහොමද දේවල් කරලා තියෙන්නේ. එතකොට මේ ෆිල්ම් එකේ ජනා ඉන්නවා කිව්වට පස්සේ අපි දෙන්න මං හිතන්නේ වේදිකා නාට්‍යයකවත් මෙච්චර කාලයකට ওই ෆිල්ම් එක ගන්න කලින් එකට රඟපාලා නැහැ නේ. අපි හිටියා නමුත් ඒකෙත් අපි දෙන්නට අපිට ඇඩ්ගස්යක් තිබ්බ ඇත්තටම මේ පාසල් වේදිකාවෙන් පස්සේ යවුණ සම්මාන හරි රාජනාට්‍ය වල අපි වේදිකාව ඉන්න ඕනේ කියලා එහෙම කියලා නාට්‍යයක් හදාගත්තම අකලංකට ෆිල්ම් එකක් සෙට් කරලා කරන්නේ. මේ නමුත් ඔය වගේ ලස්සන කතාව මේ චිත්‍රපටි හෝල් වල අර මෙහෙම ඉඳගෙන ෆොටෝස් තියෙන අපේ පරණ ෆොටෝ එක. ෆෝටෝ ඉතියා බලන්න. ඔය හැමතැනම අපි ඇවිදලා තියෙනවානේ. ඒකේ මම අර ෆිල්ම් මෝල් එකේ ෆොටෝ එක ගාලා චින්තය වුණාට පස්සේ මම දැම්ම මේ දැනෙනවා ඊට පස්සේ දූපු කාලේ අපි තිබ්බනේ මේ අකලා කතා කරන්නේ ඒක ලස්සන. ඔව් නෑ මං කියයිද මට මේ චිත්‍රපටියට ලොකු ලව් එකක් තියෙනවා. ඔව්. ලව් එකක් තිබ්බ කියලා මම මේ චිත්‍රපටියත් එක්ක ඉමෝෂනලි ඇටච් වෙන්නේ නැහැ. මට ලොකු ලව් එකක් තියෙනවා. මට මුදලක් හම්බුණා මේ චිත්‍රපටිය වෙනුවෙන්. මං ඒ වෙනුවෙන් මගේ වැඩේ මම කරා. මං රඟපෑවා. එතකොට මේ චිත්‍රපටියට මට තියෙන ලව් එක තමයි ජනා එක්ක මම ස්ක්‍රීන් එක ෂෙයා කරනවා මේ චිත්‍රපටි පළවෙනි වතාවට වේදිකාවේවත් අපි දෙන්න එකට රඟපාලා නැහැ. එතකොට ඒක මට ඇත්තට මේක ලොකු ඉමෝෂනල් කාරණාවක්. ජනා එක්ක මගේ ඉස්කෝලේ කාලේ යාළුවත් එක්ක මං හිතන්නේ ලොකු ගොඩාක් කට්ටියට මේ ලෝකේ එහෙම දේවල් වෙලා නැහැ. එහෙම වෙලා නැහැ ගොඩක් කට්ටියට. ඊළඟට තමයි පබෝදා හම්බුනේ එක. ගැන පබෝද මං හිතාගෙන හිටපු මිනිස්සයා නෙමෙයි කියන එක ඔප්පු වුණාට පස්සේ ඉතින් ලොකු සතුටක් ආවා. ඇත්තටම අර එක සීන් එකක් තිබුණා මේ ඒකේ මේ දැන් ඕනම කෙනෙකුට මෙහෙම ගිහිල්ලා සෙට් එකකට අතෑරලා මෙහෙම ගිහිල්ලා දැන් කිස් එකක් දෙන්න තියෙනවා ඊළඟ මොහොතේ. මම සාමාන්‍ය මිනිස්සෙක් විදිහට බෞද්ධ පරිසරයක හැදිලා වැඩුණු අපේ අම්මයි තාත්තයි අම්මට අක්කා කෙනෙක් ඉන්නවා. එතකොට ඒවත් එක්ක මට කේම ඉඹින්න කිව්ව පළියට ගිහිල්ලා ඉඹින්න බෑම. එහෙම ඉඹ වෙන්නේ නැහනේ. එහෙම නෑනේ. එනවා පොඩි
නෑ මං කරන්න නෑ මට පුළුවන් මේ දැන් මෙහෙම හැරෙද්දි මේ නිකට වදී නේද ළඟ වැඩි පොඩ දුරින් හැරෙන්න බැරිද නික ලොකුයි එක්කනේ. නිකට වල එකට වදී දැන් මෙහෙම ළඟ කැරකිලා ඉන්න කිව්වොත් වදී ඊට පස්සේ මෙයා මාරු උත්තර දුන්නා ඒ කියන්නේ දැන් අපි නිකට වල වදින සීන් එකක් දැන් කරන්නේ එන් කිස් කරන සීන් එක නෙමෙයිද කියලා ඉතින් හරි කියන්නත් දෙයක් නැහැ මේ මොකද මගේ බොරු තර්කයක් මම දැම්මේ මට පොඩි වෙලාවක් ගන්න සා මට ඒකට සූදානම් වෙන්න මේ එතනින්ම මම ඉතින් මේ මාව මේ හොඳට රේට් කරලා දිනවා ඒ කියන්නේ මට එතනින් එහාට කතා කරන්න දෙයක්වත් නැහැ කරන්න දෙයක්වත් නැහැ මට කෙලින්ම ගිහලා වැඩේ කරන්න තිබ්බ ඊට පස්සේ මට තේරුණා දැන් මෙතනින් යන කතා කරන්න ගියොත් තවත් මේ මම මේ අගා දෙරෙනවා මම මේක කරනවා කියලා හිතට දිවි අරගෙන කරා දිවි අරගෙන කියන්නේ බයක් සීන් නැන්නේ මේ නමුත් මම පුද්ගලිකව විශ්වාස කරන දෙයක් තමයි මම වෘත්ති මම කතා කරු මාතෘකාවෙන් චුට්ටක් එළියට ගිහලා ආයෙත් එතනට එනවා කොහොම කරත් ලව් කියන්නේ මචං ලෝකෙටම බලපාන කාරණා. ඒකට වයස් ભેදයක් අරෝමය මුකුත් නැහැ. ඒක හැමෝගෙම ඇඟ ඇතුළේ තියෙන දෙයක්. ඉතින් මම ඊළඟට කියන්නේ දැන් වෘත්තීමේ නළුවෙක් විදිහට මම සෙට් එකකට ගියාම මට කරන්න වෙන්නේ මට උඹට අපි හැමෝටම කරන්න වෙන්නේ අපි කවදාවත් දන්නේ නැති ශරීරයක් එක්කනේ ගනුදෙනු කරන්න වෙන්නේ. කවදාවත් අත්දකපු නැති මිනිස්සෙක්ගේ හැඟීම් එක තමයි අපිට ගනුදෙනු කරන්න වෙන්නේ. දැන් ඔයා පබෝද නෙමෙයිනේ දැන් ඔයා වෙන චරිතයක් නේ මේ ඉන්දුගේ චරිතනේ කරන්නේ. ඉන්දුගේ චරිතය කරාට මං ඔයාව මුලින්ම මෙහෙම මං පබෝද කියන එක මගේ ඔළුවෙන් යන්නේ නැහැ නේ. ඔයා පබෝද සංදීපනේ කියන එක මම දන්නවනේ. එතකොට මට යත් එක තමයි රංගපාන්න තියෙන්නේ. එතකොට මෙන්න මෙහෙම ඉන්ටිමසි සීන්ස් ටිකක් තියෙනවා කරන්නේ. එතකොට එක පාරටම මට එහෙම ගිහිල්ලා මෙහෙම ඇදලා අරගෙන ඉම්බල්ලා බදාගෙන බිම දාගෙන ඒවා කරන්න ටිකක් අමාරුයි. මොකද වෘත්තීමේ වශයෙන් මේක කරනකොට අපි කරන හැම දෙයක් ඇතුළෙම අපි කොච්චර රඟපෑමක් වුණත් කොච්චර නිකන් කිමිදිලා ආත්මයම ඒකට ගිහිල්ලා දැම්මට මුකුත් වෙන්නේ මට වෙන්නේ මගේ යාපැත්තේ ඉන්න චරිතෙට වහලේ පොල් වැටෙනවා බෝම්බ බුරුනවා කිසි දෙයක් තේරෙන්නේ නැහැ මම චරිතේ ඉන්නේ දැන් වගේ එහෙම කියලා මේ මැදලා අරගෙන එහෙම කරන්න බෑනේ එහෙම කරලා කන පැලෙන්න ගහයි ඩිරෙක්ටර් කෙනෙක් කිව්වොත් හරි මේ ඒ නිසා මම කොච්චර කරත් මේ මං අඳුරන්නේ නැති මිනිස්සෙක් මම මොනවද දන්නේ නැහනේ අපි දැන් හම්බෙලත් නේ කතා කරලත් නේ එතකොට මම මේකට මම මෙයා එක්ක ඉන්ටිමසි සීන්ස් වලට යනකොට යම්කිසි 100කින් ඉන්නවා 100කින් සා යම්කිසි ගමනක් තියෙන්න ඕනේ ඒක එක සැරේ කරන්න පුළුවන් එකක් නෙමෙයි ඉන්ටිමසි කෝච්ලා ඉන්නවනේ මේ ලෝකේ මේ ඉන්ඩස්ට්‍රි එකට ඉන්ටිමසි කෝච් කෙනෙක් ඉන්නවා එයා තමයි ඇවිල්ලා ඒ දෙන්නව අරගෙන ඔයාගේ ඇඟේ අල්ලන්න පුළුවන් ඔයාට මේ අවුලක් නැති තැන් ඒ කියන්නේ සමහරුන්ට තියෙනවා එයාගේ අත අල්ලනකොට එයාට සෙට් වෙනවා නිකන් ට්‍රිගර් වෙනවා 아무තු විදිහට බෙල්ලෙන් අල්ලනකොට එයාව ට්‍රිගර් වෙනවා 아무තු ඒ කියන්නේ එයාට ඒක බෑඩ් මෙමරි එකක් තියෙන එක්ස්පීරියන්ස් එකක් තියෙන එයාගේ ජීවිතේ අපි දන්නේ නැහැ ඒව මම දන්නේ නැහැ මෙයාගේ ජීවිතය ගැන ඒකට ඒක ලොකු වගකීමක් එතකොට ඒ වගේ වෙලාවක මම මගේ පැත්තෙන් අඩියක් පස්සෙන් තියාගෙන තමයි හැමතිස්සෙම යන්නේ. එතකොට ඒ වගේ වෙලාවක මෙයා ඒක තේරුම් අරගෙන ටක් ගාලා ඒ බැරියර් එක අයින් කරපු එක තමයි මට වැඩේ. මොකද නැත්තම් මුළු චිත්‍රපටියම ඒ අපි පේන්නේ නැති ඉන්විසිබල් බැරියර් එකක් එක්කනේ මුළු චිත්‍රපටියම කරගන්න වෙන්නේ. මෙයා ටක් ගාලා මැදිහත් වෙලා නෑ දැන් අපි දෙන්නගේ නිකට වල දෙක වදින සීන් එකත් මෙතන තියෙන්නේ කියලා අහලා ටක් ගාලා ඒක එතනින් අයින් කරා. ඊට පස්සේ මටත් තේරුණා රයිට් අවුලක් නැහැ වගේ කියලා පොඩි පොඩ කතා කරන්න පටන් අරගෙන එහෙම තමයි යන්නේ. එහෙම කතා කරන්නත් බෑනේ එකපාරට ඇවිල්ලා. මොකද අපි පහු කරලා තියෙන ඉතිහාසය සහ දේවල් සිද්ධ වෙච්ච විදිය එකපාරට ගිහිල්ලා මේ ප්‍රධාන නිලියත් එක්ක වල ඉතින් මොකද වෙන්නේ පිටි වැඩද? වගේ කතා කරනකොටම මොකද මේ? ඔව් වෙනම ලියවුන නෑ. එහෙම කිව්වොත් එහෙම මචං අවුලක් මට මගේ ඊගෝ එකත් හර්ට් වෙනවා ඒතර මම කරගන්න ආව වැඩත් කියලා වෙනවා මට කිසිම දෙයක් කරගන්න බැහැ. කලින් කළ දේ චරිත දැක්කම ළඟට යන්න බෑ යෝ. දන්නෙත් නෑ අනිත් එක. හෙලෝ අක්කා කවුද මේ ඉන්ඩිවිඩ් එක්ක උඩ කරලා චින්තාවල් මම ගත කරන්නේ. ඒ වගේ ඉතින් අර හරි මං කියන්නේ ඒක හරි ඒ මාත්‍රාව හරියට අඳුරගත්තේ නැති වුණොත් සමහර වෙලාවට මට හිතෙනවා ඒවා පොඩ්ඩක් අනිත් පැත්තට යන්න පුළුවන් කියලා. මොකද ඔයත් මිනිස්සෙක්. එයා වැරදිලා හරි මම මෙහෙම අල්ලන එකක් බෑඩ් ටච් එකක් විදිහට යාට දැනුනොත් කොහරි තැනක ඒක යාගේ ඔළුවට යනවා සා ඊට පස්සේ මුළු වැඩේට මේක බලපානවා. ඉතින් ඒ නිසා හරි අමාරුනේ. හරිම මේ අපි කියනවා හරි කල්පනාවෙන් කරන්න ඕන මේ එහෙම දේවල්. මොකද අපි එහෙම කරාට හැබැයි ලෝකේ එහෙම දේවල් කරනකොට අනිවාර්යයෙන්ම ඉන්ටිමසි කෝච් කෙනෙක් යටතේ තමයි යන්නේ.
ඉතින් ඒක අපේ ඉන්ඩස්ට්‍රි එකට අලුත් වෙන්න පුළුවන්. නමුත් අපි දැන් ඉස්සරහට මෙහෙම චිත්‍රපටි හැදි මෙහෙම කර්මාන්තයක් විදිහට දියුණු වෙනවා නම් අපි අනිවාර්යෙන් ඒ රස්සාවල් ඒ ජොබ් ටයිටල් වලට අදාළ පුද්ගලයන්ව ගේන්න ඕනේ කියන එක මගේ විශ්වාසය.